දුවේ පුතේ අපි මේ ආරම්භ කරන්නේ පස්වන කොටසේ පස්වන පරිච්ඡේදයයි. ඔබට මතක ඇති කලින් පරිච්ඡේදවලදී අප වෙල්ඩින් කිරීම හා සම්බන්ධව පෑසීම හා සම්බන්ධව මූලික කරුණු අධ්‍යයනය කරා. පසුගිය පරිච්ඡේදයේදී පෑසීමේ ක්‍රමවේද සාකච්ඡාට භාජනය කරලා අප මේ පරිච්ඡේදයේදී අවධානය යොමු කරනවා වෙල්ඩින් කිරීම. මේ වෙල්ඩින් කිරීමේදී අදාළ ලෝහ කොටස් දෙක උණු වීමක් ද්‍රව වීමක් සිදුවන අතර පෑසුම් ද්‍රව්‍ය ඒ තුළට එකතු වීමෙන් සංදිය නිර්මාණය වන බව අපි සාකච්ඡා කරා. නමුත් වෙල්ඩිම පෑසීම හා සම්බන්ධයේදී ඒ පෑසන විට අදාළ ලෝහ කොටස් දෙක ද්‍රව වීමක් උණු වීමක් සිදු නොවි අදාළ පාහන ද්‍රව්‍ය පමණක් ද්‍රව වී සංදිය තුළට යොමු වන බව අපි ප්‍රකාශ කරා. දැන් අපි අවධානය යොමු කරමු මේ වෙල්ඩින් කිරීමේ ක්‍රමවේදයන් කිහිපයක් පිළිබඳව. වෙල්ඩින් කිරීම යනුවෙන් හඳුන්වන්නේ එකම වර්ගයේ ලෝහයන් දෙකක් එම වර්ගයට අයත් බාහිර පිරවුම් කූරක් භාවිතා කර හෝ නොකර තාපයට හෝ පීඩනයට ලක්කොට මෘදු මොලොක් ස්වභාවයට පත් කර ස්ථීරව එකිනෙකට සම්බන්ධ කිරීමයි. ඊටාම ලස්සන අර්ථ දැක්වීමක්. මේ අපි අර්ථ දැක්වීම කටපාඩම් කර ගැනීමත් අවශ්‍යයි. ඒවා අපි කොටසෙන් කොටස මේ ආකාරයට තේරුම් ගමු. බලන්න ලස්සන වාක්‍ය සිද්ධාන්ත කාරණා කොපමණ ප්‍රමාණයක් අඩංගු වෙනවාද? මම නැවතත් ඔබට මතක් කර සිටිනවා. ඉංජිනේරු තාක්ෂණ වේදය අධ්‍යයනය කරන දරුවන්ට මේ විෂයේ බොහෝ සිද්ධාන්ත කාරණා අන්තර්ගතයි. ඒවා ක්‍රමානුකූලව තේරුම් ගත යුතුයි. ඉදිරි අධ්‍යයන කටයුතු සඳහා විභාග ප්‍රශ්න MCQ රචනා ප්‍රශ්න වලට මුහුණ දීම සඳහා වෙල්ඩින් කිරීම යනුවෙන් හඳුන්වන්නේ එකම වර්ගයේ ලෝහ දෙකක්. පළවෙනි කාරණාව වාණය නම් වාණය, යකඩ නම් යකඩ. එම වර්ගයට අයත් බාහිර පිරවුම් කූරක් භාවිතා කර හෝ නොකර ඒ වර්ගයේ පිරවුම් කූරක්. ඒ කියන්නේ දැන් වාණය නම් වාණෙත් එක්ක එකතු කරන කූර වාණය වලට සමාන එකක් වෙන්න ඕනේ. යකඩ නම් යකඩ වලට සමාන වෙන්න ඕනේ. එහෙම වුණොත් මේ දෙක සංදිය සම්බන්ධ වන්නේ. ඒ ගැළපෙන කූර තෝරාගෙන තාපයට හෝ පීඩනයට ලක්කොට අන්න තාපයට භාජනය කරන්නත් පුළුවන් පීඩනයට භාජනය කරන්නත් පුළුවන්. මෘදු මොලොක් ස්වභාවයට පත් කරලා මෘදු මොලොක් ගතියට පත් කරලා ස්ථීරවම එකිනෙක සම්බන්ධ කරනවා. අන්න ස්ථීර සම්බන්ධ කිරීමේ ක්‍රමවේදයක් විදියට අපිට මේ වෙල්ඩින් කිරීම හඳුන්වන්න පුළුවන්. ස්ථීරව සම්බන්ධ කරනවා අය ගලවන්න බෑ. මේ తాවකාලික ක්‍රමයක් නෙවෙයි මේක ස්ථීර ක්‍රමයක් බව දුවේ පුතේ මතක තබා ගන්න. ස්ථීරව එකිනෙක සම්බන්ධ කිරීමෙන් මේ වෙල්ඩින් කිරීම කරන්න පුළුවන්. මේ වෙල්ඩින් කිරීමට අදාළ රූපරාමුවක් ඔබට පේනවා. මෙහිදී විදුලි ධාරාවක් ලබා දෙන පරිණාමක උපකරණයක් තිබෙනවා. එය එක් අග්‍රයක් භූගත කිරීම සිදු කරනවා. අනෙක් කෙළවරින් මෙන්න මේ ධාරාව ගමන් කරන ටෝචය රැගෙන පාහන කූර අදාළ ස්ථානයට සම්බන්ධ කරාම මේ වෙල්ඩින් කිරීමේදී මේ තිබෙන්නේ ධාරාව ගලා යන මාර්ගයක් තිබෙන්න ඕන. මේ වෙද්දී අපි ධාරා විද්‍යුතය කියන පාඩම ඉගෙනගෙන හමාරයි. මේ වෙල්ඩින් කිරීමේ ක්‍රම ගණනාවක් තිබෙනවා. මෙහිදී විද්‍යුත් ඡාප වෙල්ඩින් ක්‍රමය, මිග් වෙල්ඩින් ක්‍රමය, ටිග් වෙල්ඩින් ක්‍රමය, මග් වෙල්ඩින් ක්‍රමය මේ පිළිබඳව අපි සාකච්ඡා කරනවා. මේ විදුලි ධාරාව ගමන් කරන මාර්ගයක් තිබෙනවා. ඔබ ප්‍රායෝගිකව දැකලා ඇති සමහර අවස්ථාවලදී මෙන්න මේ කොටස ලෝහ කොටසේ බදට සම්බන්ධ කරනවා. මේ පින් එක සම්බන්ධ කරන මේ ජැක්කුව බොහෝ අවස්ථාවල දුර්වල වුණොත් හරියාකාරව සම්බන්ධ වී නැති වුවොත් ධාරා ගමන් කරන මාර්ගය අවහිර වීමෙන් සම්බන්ධතාවයේ නැතිවීමෙන් මේ ධාරා නොගැලීම හේතුවෙන් පෑසීම ක්‍රියාව සිදු නොවන අවස්ථා ඔබ දැක තිබෙන්න පුළුවන්. එවැනි අවස්ථාවක අදාළ කොටස්වල මලකඩ බැඳී තිබෙන්න පුළුවන්. ඒවා මලකඩ ඉවත් කරලා ලෝහය හා සමග ශක්තිමත්ව සම්බන්ධ කර මේ පෑසුම් ක්‍රියාවලිය සිදු කිරීමේදී ධාරාව ගලා යන අවස්ථාව ඔබට දැක් ගන්න හම්බ වෙනවා. අපි මේ පිළිබඳව ඉස්සරහට සාකච්ඡා කරමු. ඒ සඳහා සහාය වන උපකරණ, ආරක්ෂිත උපකරණ, ඇස් ආවරණ කට්ටල, අත් ආවරණ කට්ටල, පා ආවරණ කට්ටල, ටෝචය, ඒ වගේම ඔබට තියෙන මේ G ක්ලෑම්පය වස්තු කොටස සම්බන්ධ කර තබා ගන්න, වැඩ මේසයට ස්ථීරව, తాවකාලිකව හිර කර තබා ගන්න. මෙන්න මේවායි කටයුතු සඳහා මේවා අවශ්‍ය වෙනවා. ඒ ඇඳුම් ආයිත්තම් කට්ටලෙන් සෑදුම්ලත්
පුද්ගලයෙක් රූපරාමුවේ ඔබට නිවැරදිව දිස් වෙනවා. වෙල්ඩින් කිරීම අපි නැවත ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. පීඩනයක් සහිතව සහ පීඩනයක් රහිතව. පීඩනයක් ලබා දීලා ප්‍රෙෂර් එකක් යටතේ සහ ප්‍රෙෂර් එකක් නැතුව. මොනවද මේ පීඩනයක් යටතේ කරන ක්‍රම? මොනවද පීඩනයක් රහිත කරන ක්‍රම? විදියට අපි මෙන්න මේ විදියට වර්ග කරගමු. පීඩනයක් සහිතව කම්මල් වෙල්ඩීම, ස්පොට් වෙල්ඩීම, සිම් වෙල්ඩීම, ඝර්ෂණ වෙල්ඩීම. සිද්ධාන්ත වශයෙන් මතක තබා ගන්න. මෙහිදී අපි කතා කරනවා කම්මල් වෙල්ඩින් කිරීම, ස්පොට් වෙල්ඩින් කිරීම. කම්මල් වෙල්ඩින් කිරීමේදී ඔබට මතක ඇති ලෝහ ද්‍රව්‍ය දෙක රතට රත්වන උෂ්ණත්වයකට පත් කරලා කිනිහිරිය මත තබා මිටියකින් තැලීම සිදු කරනවා. මිටියෙන් තැලීමෙන් අදාළ ලෝහයට පීඩනය ලබා දෙනවා. ඒ දෙකම උණු වෙලා එකලසක් එකක් විදිහට ක්‍රියාත්මක වෙනවා. ඔන්න පීඩනයක් සහිත ක්‍රමයක්. ස්පොට් වෙල්ඩින් ක්‍රමයේදී ඉලෙක්ට්‍රෝඩ දෙක හරහා ධාරාව ගලා යනවා. ඒ අවස්ථාවේදී වස්තු කොටස් දෙක පීඩන ලක් කර තබා ගන්නවා. ඒ ධාරාව ගමන් කරන කුඩා ප්‍රදේශය ද්‍රව බවට පත් වී ඒ දෙක එකිනෙක සම්බන්ධ වීමේ ක්‍රමවේදයක් තමයි මෙහිදී සාකච්ඡාට භාජනය කරන්නේ. එහිදී සිම් වෙල්ඩිම, ඝර්ෂණ වෙල්ඩිම වෙනුවෙන් තවත් වෙල්ඩින් ක්‍රම ගණනාවක් තිබෙනවා. උදාහරණ කිහිපයක් ඔබට මේ දිස් වෙන්නේ. සමහර විටදී MCQ ප්‍රශ්න වලින් ඔබෙන් අහන්න පුළුවන් පීඩනයක් සහිත වෙල්ඩින් ක්‍රම වලට උදාහරණ වන්නේ, පීඩනයක් රහිත වෙල්ඩින් ක්‍රම වලට උදාහරණයක් වන්නේ කියන කාරණාව ඔබෙන් විභාගයට ප්‍රශ්න විදිහට අහන්න පුළුවන්. විභාගගත රචනා ප්‍රශ්නයේදී, රචනා ප්‍රශ්න පත්‍රයේදී මෙහා සම්බන්ධ සිද්ධාන්ත ඔබෙන් අහන්න පුළුවන්. අපි ඊළඟට අවධානය යොමු කරනවා පීඩනයක් රහිත, පීඩනයක් ලබා දෙන්නේ නැතුව සිදු කරන වෙල්ඩින් ක්‍රම, වායු වෙල්ඩිම, ගෑස් වෙල්ඩින්, විද්‍යුත් ඡාප වෙල්ඩින්, ආක් වෙල්ඩින්, ටිග් වෙල්ඩින්, මිග් වෙල්ඩින්, මග් වෙල්ඩින්. අපි මේ ක්‍රම කිහිපය පිළිබඳව, මේ සියල්ල පිළිබඳව සාකච්ඡාට භාජනය කරනවා. මෙහිදී අපි පාසන ලෝහ කොටස් දෙකට, මේ ආකාරයෙන් පාසන ලෝහ කොටස් දෙකට කිසිදු පීඩනයක් ලබා දෙන්නේ නැතුව පෙරවුම් ද්‍රව්‍යයක් භාවිතා කරමින් එකිනෙක සම්බන්ධ කිරීමේ ක්‍රමවේදයක් තමයි මෙහිදී සාකච්ඡාවට භාජනය කරන්නේ. මේ සාකච්ඡා කරනු ලබන අවසන් මිග්, ටිග්, මග් වෙල්ඩින් ගුණාත්මක භාවයෙන් ඉහළ, නිරවත්තාවයේ වැඩි, පෑස්සුම ශක්තිමත් වන ස්ථාන සඳහා භාවිතා කරනවා. අපි උදාහරණයක් විදිහට ගමු ගෑස් සිලින්ඩරයක්. මේ ගෑස් සිලින්ඩරයේ කොටස් පෑසීමේදී එහි පෑසීම් පෘෂ්ඨය ඊටාම ගුණාත්මක භාවයෙන් ඉහළ විය යුතුයි. සාමාන්‍ය අපි ගේට්ටුවක් වගේ දෙයක් පාස්සනකොට ඒ හරහා අදාළ තරමක ශක්ති ප්‍රමාණයක් විතරයි අපි බලාපොරොත්තු වෙන්නේ. එවැනි අවස්ථාවක විද්‍යුත් ඡාප වෙල්ඩිම භාවිතා කරනවා. ඉහළ ආරක්ෂිත ශක්තිමත් භාවය, ඉහළ නිරවත්තාවය, ඉහළ අවස්ථා සඳහා අපි ටිග්, මිග්, මග් වෙල්ඩින් භාවිතා කරනවා. සාමාන්‍ය ඝනකම අඩු තුනී ලෝහ පෑසීම සඳහා බොහෝ අවස්ථාවල වෙල්ඩින් කිරීම සඳහා වායු වෙල්ඩින් ක්‍රම, ගෑස් වෙල්ඩින් ක්‍රමත් භාවිතා කරනවා. අපි මෙතෙන් සිට මේ එක් වෙල්ඩින් ක්‍රමයේ උදාහරණ සහිත මේ ක්‍රමවේදය පිළිබඳව අධ්‍යයනය කරමු. පීඩනයක් සහිත ක්‍රමවලදී අපි සාකච්ඡාට භාජනය කරනවා කම්මල් වෙල්ඩිම. මේ අදාළ වශයෙන් උදාහරණ විදිහට මේ ක්‍රමවේදයේ સિદ્ધාන්තය මොකක්ද මේ තුර සිදුවන්නේ කියන කාරණාව දුවේ පුතේ ඔබ දැන සිටීම අනිවාර්යයි. කම්මල් වෙල්ඩිම. එහිදී කියනවා යම්කිසි වැඩ කොටස් දෙකක් රත් කොට තැලීමෙන් සම්බන්ධ කරයි. කම්මලේ කම්මල් කරුවා බ්ලැක්ස්මිත් කිනිහිරිය මත තියලා ලෝහ කොටස් දෙක රතුවන් රතට රත් කරලා ඒක මතක තබා පීඩනයක් සහිතව තැලීමෙන් ඒවා එකිනෙක සම්බන්ධ කරගන්න පුළුවන් මෙයත් ස්ථීර වෙල්ඩින් ක්‍රමයක්. පීඩනයක් සහිතව ලබා දෙනවා, වස්තු කොටස් දෙක ද්‍රව වෙනවා, උණු වෙනවා. ඒ නිසා මෙය වෙල්ඩිම ලෙස හඳුන්වනවා. ස්පොට් වෙල්ඩින් මේ පිළිබඳව අපි සාකච්ඡා කරලා තිබෙනවා කලින් පරිච්ඡේදයේදී. ස්පොට් වෙල්ඩින් යන්ත්‍රයේ තබ අග්‍ර දෙක අතර තහඩුවක් රඳවා පීඩනයට පත් කොට ඒ අතරින් ධාරාව ගලා යවීමේදී එම ස්ථානය වෙල්ඩින් වේ.
එම ස්ථානය වෙල්ඩින් වේ. මෙන්න මෙහෙමයි. මේ වස්තු කොටස් දෙක අපිට වෙල්ඩ් කරන්න අවශ්‍ය වුවහොත් ඉලෙක්ට්‍රෝඩ දෙකක් පීඩනයක් සහිතව මෙන්න මේ ආකාරයට මේ කොටස් දෙක සම්බන්ධ කරනවා. මේක හරහා පීඩනයට ලක් කරනවා. මේ පීඩනයට ලක් කරන ඉලෙක්ට්‍රෝඩ දෙක මගින්. අන්න පීඩනයට ලක් වුණා. ඉලෙක්ට්‍රෝඩ දෙක මගින් පීඩනයට ලක් කරනවා. එතනින් නවතින්නේ නැහැ. මේ හරහා මේ විදියට ධාරාවක් ගලා යවනවා. ධාරාව ගලා යනකොට අපි කතා කරා H සමානයි I වර්ග RT සමීකරණයෙන් තාපය ජනනය වෙනවා. මේ ජනන තාපය හේතුවෙන් මේ ධාරාව ගලා යන කොටස මෙන්න මේ ආකාරයට උණු වී ද්‍රව බවට පත් වේ. ඒවා එකිනෙක සංදි වීම වෙල්ඩින් වීම සිදු වෙනවා. මෙහිදී පිරවුම් ද්‍රව්‍යයක් පිරවුම් කූරක් අපට අවශ්‍ය වෙනවද? අවශ්‍ය වෙන්නේ නැහැ. මෙන්න මේ ප්‍රමාණයට ඔබේ තර්කය ඔබේ අවබෝධය තබා ගත්තාම ප්‍රමාණවත් එයයි උසස් පෙළදී බලාපොරොත්තු වෙන්නේ. මේදී මා ඔබට තවත් විශේෂ කාරණාවක් මතක් කරන්න වෙනවා සම්පූර්ණ විෂය නිර්දේශයට අදාළව. මම මේ පාඩම් උගන්වද්දී මේ සියලු පාඩම් මාලාවල මේ වෙල්ඩින් ක්‍රම ගැන අපිට දීර්ඝ වශයෙන් සාකච්ඡා කරන්න පුළුවන්. ගොඩාක් සිද්ධාන්ත කාරණා තියෙනවා. අපි විෂය නිර්දේශය තුලින් මා තරම ගැඹුරට ඔබ රැගෙන යනවා. මේ ඔබ රැගෙන යන ගැඹුර බලන්න. යම යම්කිසි ප්‍රමාණයකින් නවත්තනවා. ඒ තුල තිබෙන ගැඹුර ඔබගේ විභාගය සඳහා ප්‍රමාණවත්. මේ අපි සාකච්ඡා කරන මේ වාක්‍යයක තිබෙන මේ ඡේදයක තිබෙන කුඩා හෝ වචනයක් ඡේදයක අර්ථය ගැබ්බී තිබෙන අර්ථය විභාගය ප්‍රශ්නය නිර්මාණය කරන නිර්මාතෘවරයා වෙන වාක්‍ය වලින් වෙන වගන්ති වලින් ඔබෙන් අහනවා. එහිදී අවශ්‍ය වන්නේ ඔබට කඩපාඩම නෙවෙයි ඔබට අවශ්‍ය වන්නේ අවබෝධයයි. ඒ නිසා අවබෝධය තිබෙනවාද යන්න මේ විභාගයේ පේපරේ නිර්මාතෘවරයා සූක්ෂම ලෙස ඔබෙන් විමර්ශනය කරනවා. මෙය නිවැරදි ආකාරයට කරන දරුවා පමණයි ඒ සාමාර්ථය ඒ ප්ලස් සාමාර්ථ කරා ළඟා වෙන්නේ. එනිසා ඔබට අභියෝගයක් ඉලෙක්ට්‍රිකල් මෙකැනිකල් මේ සිවිල් කියන කාණ්ඩ තුන ඔබට අභියෝගයක් ජයග්‍රහණය කරන්න. අපි සිම් වෙල්ඩින් ක්‍රමයට එනවා. සිම් වෙල්ඩිම යනු විශේෂ ප්‍රතිරෝධ වෙල්ඩින් ක්‍රමයකි. ස්පොට් ක්‍රමයේදී තඹ අග්‍රභාවිතා වූ නමුත් මෙහිදී පටු රෝල් දෙකක් තුලින් තහඩුව රඳවා පීඩනය කිරීමෙන් අඛණ්ඩ වෙල්ඩිමක් ලබා ගත හැකියි. සිම්. දැන් අර මේ ක්‍රමයේදී භාවිතා කරේ ඉලෙක්ට්‍රෝඩ දෙකක්නේ. සිම් වෙල්ඩින් ක්‍රමයේදී භාවිතා වන පටු රෝලර් දෙකක්. මේ පටු රෝලර් දෙක හරහා තහඩු යවනකොට ස්ථීරව පීඩනයක් යොදා සම්බන්ධ කරගන්න පුළුවන්. තහඩු දෙක වල එකිනෙක මේ දෙක තද කරනවා. රෝලර් දෙකෙන්. එහිදීත් මේ අධික පීඩනයෙන් ඝර්ෂණය රත් වීම හේතු කොටගෙන මේ දෙක එකිනෙක සම්බන්ධ වීමේ ක්‍රියාවලියක් සිම් වෙල්ඩිම තුල හඳුන්වනවා. ඔබේ විභාගයට මෙවැනි ප්‍රශ්නයක් අහන්න පුළුවන්. පහත දැක්වෙනුවේ වෙල්ඩින් ක්‍රම කිහිපයක් සිදු කරන ආකාරයයි. එහිදී වැරදි වගන්තිය සහිත පිළිතුර වන්නේ. උත්තර පහේ මේ අපි කතා කරන මේ චැප්ටර් කිහිපය තුළදී සාකච්ඡා කරනු ලැබූ වෙල්ඩින් කිරීමේ එහෙම නැත්නම් පැහැසීමේ ක්‍රමවේද කතා කරනවා. ගොඩක්. ඒවා එකිනෙක කුඩා වාක්‍ය වලින් අහලා ඒ වගේ සත්‍ය අසත්‍ය භාවය ඔබෙන් විමසා බලනවා උරගා බලනවා. සමහර විට මේ විභාග නිර්මාපකයා නිර්මාතෘවරයා මේ ස්පොට් වෙල්ඩින් කම්මල් වෙල්ඩින් සිම් වෙල්ඩින් මේ ඔක්කොම එකිනෙක ජෑම් කරන්න පුළුවන්. අපි කියනවා එකිනෙක මිශ්‍ර කරනවා. ඔබ පාඩම් කරපු දේවල් මිශ්‍ර වෙලා එනවා. සමහර විට ඔබ බය වෙන්න පුළුවන්, අමතක වෙන්න පුළුවන්. ඒ නිසා නිශ්චය වශයෙන් ස්ථිරව දැනගෙන තියාගන්න. පීඩනයක් රහිත ක්‍රම වලට එනවා. දැන් මේ අවස්ථාවේදී කිසිම අවස්ථාවකදී පීඩනයක් යොදන්නේ නැහැ. කලින් අවස්ථාවල පීඩනයක් යෙදුවා. පීඩනයක් යොදන්නේ නැතුව කොහොමද මේ කරන්නේ? පළවෙනි එක වායු වෙල්ඩින් ක්‍රියාවක්. ඔක්සිජන් හා ඇසිටිලින් වායුව දාගෙන වෙල්ඩින් කිරීම. ඔබ මේකට දන්නවා. ඔක්සි ඇසිටිලින් පැසියම් ක්‍රමය. ඇසිටිලින් වායුවයි ඔක්සිජන් එකතු කරලා සිදු කරන පැසියම් ක්‍රියාව පිළිබඳව
දුවේ පුතේ 아무තුවෙන් කිය යුතු නැහැ. විද්‍යුත් ඡාප වෙල්ඩිම පරිණාමකයක් ආධාරයෙන් වෙල්ඩින් කිරීම. ට්‍රාන්ස්ෆෝමර් එකක් ආධාරයෙන් වෙල්ඩින් කරනවා. පරිණාමකයක්. පරිණාමකයෙන් මොකද කරන්නේ? ධාරාවක් ලබා දෙනවා. වැඩි ධාරාවක් ලබා දීලා ඒ ධාරාව අදාළ වෙල්ඩින් කූර හරහා යවනවා. අදාළ පෘෂ්ඨය උණු වෙනවා. කූර සමග ද්‍රව වෙලා එකිනෙක සම්බන්ධ වීමේ ක්‍රියාවලිය අපි ආක් වෙල්ඩින් විද්‍යුත් ඡාප වෙල්ඩින් කියන නමෙන් හඳුන්වනවා. මේහා ක්‍රම දෙක හා සමානයි මේ ක්‍රම තුනම. එහිදී පරිණාමකයක් භාවිතා කරමින් ධාරාව ලබා දෙනවා. මේ ධාරාවත් එක්ක කිසියම් වායුවක් සක්‍රිය නිෂ්ක්‍රිය වායුවක් අදාළ පෑසුම් පෘෂ්ඨය වෙතට යොමු කරනවා. මෙන්න මේ අවස්ථාවේදී තිබෙනවා විශාල දුර්වලතාවයක්. ඒ දුර්වලතාවය තමයි අවට වායුගෝලයේ තිබෙන ඔක්සිජන් ඉහළ උෂ්ණත්වයට පත්වන මේ පෑසුම් ස්ථානයේ තිබෙන ලෝහය සමග ප්‍රතික්‍රියා කරනවා. ප්‍රතික්‍රියා කරමින් ඔක්සයිඩ නිර්මාණය කරනවා. පෑසුම් පෘෂ්ඨයේ ඔක්සයිඩයක් තිබීම ඒ පෑසුම් පෘෂ්ඨය දුර්වල කිරීමට හේතුවක් වනවා. නමුත් මේ ක්‍රමවලදී එම ස්ථානයේ ඔක්සිජන් ගැවසීම අවහිර කිරීමක් කරනවා. එවැනි අවස්ථාවක ඔක්සිජන් අවහිර කිරීමක් කිරීම තුළින් අර ඔක්සයිඩ් සෑදෙන අවස්ථාවක් නොලැබීමෙන් මේ ක්‍රම වලට වඩා මෙන්න මේ ක්‍රමයන් වල මේ පෑසුම් ධාරය ශක්තිමත් වෙනවා. මෙන්න මේ ආධාර වශයෙන් මතක තබාගෙන අපි ඒ පිළිබඳව ක්‍රමයෙන් විස්තර කරමු. පරිණාමක හා නිෂ්ක්‍රීය වායු උපයෝගී කොට ටංස්ටන් කූරකින් ඡාපය ඇතිකොට බාහිර පිරවුම් කූරක් යොදාගෙන වෙල්ඩින් කිරීමේ ක්‍රමවේදය ගැන තමයි මේ අපි සාකච්ඡාවට භාජනය කරන්නේ. පරිණාමකය සහ නිෂ්ක්‍රීය වායු යොදා කරන ලද වෙල්ඩින් කිරීමක් ලෙස මෙය හඳුන්වනවා. පරිණාමකයක් සහ සක්‍රීය වායු උපයෝගී කොට වෙල්ඩින් කිරීමක් මෙහිදී සිදු කරනවා. අපි වෙන වශයෙන් මේ පිළිබඳව සාකච්ඡාට භාජනය කරමු. අපි මුලින්ම එනවා මෙහිදී වායු වෙල්ඩින් ක්‍රමය එහෙම නැත්නම් ගෑස් වෙල්ඩිම සම්බන්ධයෙන්. දැනට ලෝකයේ තිබෙන සියලුම ගිනි ගන්නා සුළු වායුන් වෙල්ඩින් කටයුතු සඳහා භාවිතයට ගත නොහැක. ලෝකයේ තිබෙන සියලුම ගිනි ගන්නා සුළු වායුන් වෙල්ඩින් කටයුතු සඳහා භාවිත කරන්න බෑ. යා නිශ්චිත වායු කාණ්ඩයක් පමණයි මේ සඳහා භාවිත කරන හොඳම දේ තමයි ඇසිටිලින් වායුව. මේ ඇසිටිලින් වායුවට වායුගෝලයේ තියෙන ඔක්සිජන් එක පමණක් දහනය වෙන්න සලස්වන්නේ නැතුව කෘත්‍රිමව ඔක්සිජන් සිලින්ඩර් හරහා මිශ්‍ර කිරීමක් කර එය දහනය කිරීමෙන් ඉහළ උෂ්ණත්වයක් අපිට ලබා ගැනීම එහෙම නැත්නම් ඉහළ උෂ්ණත්වය සහිත දැල්ලක් ලබා ගැනීමට හැකි වෙනවා. ඒ දැල්ල මගින් තමයි පිරවුම් කූර හෝ ලෝහ දෙක ආසන වශයෙන් උණු කර ද්‍රව කර එකිනෙක පැසීම සම්බන්ධ කිරීම සිදු කරන්නේ. ගිනි ගන්නා සුළු වායු අතරින් කිහිපයක් පමණක් වායු වෙල්ඩින් කර්මාන්තයේදී දහන වායුව ලෙස සදා ගන්නවා. ඒ දහන වායුව ලෙස සදා ගන්නා වායුන් වර්ග පොදු ගුණාංග කිහිපයක් මෙන්න මේ ආකාරයට අපිට සාකච්ඡා කරන්න පුළුවන්. මේ වායු වෙල්ඩින් ක්‍රම සඳහා භාවිතා කරන වායුවේ තිබෙන ප්‍රධාන ගුණාංග කිහිපයක්. ඉතා පහසුවෙන් නිපදවා ගත හැකි විය යුතුය. මූලද්‍රව්‍ය භාවිතා කරමින් ප්‍රතික්‍රියා කරමින් සරලව අඩු වියදමකින් මේ නිර්මාණය කර ගැනීම හැකියාව තිබෙන්න ඕනේ. ඒක සඳහා ඇසිටිලින් වායුව භාවිතා කරනවා. ඉතා පහසුවෙන් හැසිරවිය හැකි විය යුතුය. මේ වායුව හසුරවන්න පුළුවන්. එකවර දහනය වෙන්න පුළුවන්. එකවර පුපුරා යන්න පුළුවන් අඩංගු භාජන. එහෙම නැතුව පහසුවෙන් හසුරවන්න පුළුවන් වෙන්න ඕනේ. නිෂ්පාදන වියදම අඩු වෙන්න ඕනේ. කොස්ට් එක අඩු වෙන්න ඕනේ. දහන පෝෂක සමග දහනයේදී වැඩි උෂ්ණත්වයක් ලැබෙන්න ඕනේ. ඒ වගේම දහන පෝෂකය විශේෂයෙන් අපි ඔක්සිජන් වායුව භාවිතා කරනවා. එහිදී ඔක්සිජන් එක ප්‍රතික්‍රියා කරලා වැඩි තාප ප්‍රමාණයක් ජනනය කරන්න ඕනේ. මේ තාපය ලබා ගන්න තමයි මේ දැල්ල ගන්න. ප්‍රධාන කාරණාව තාපය. ලොකු තාපයක් ලබා දෙන්න ඕනේ. දැනට ලෝකයේ දැකිය හැකි දහන වායුන් ලෙස ගන්න පුළුවන් පුතේ මේ තිබෙන ඇසිටිලින් C2H2, ප්‍රොපේන් C3H8, බියුටේන් LP එහෙම නැත්නම් ද්‍රව පෙට්‍රල් වායු LP ගෑස් කියලා කියන. ඔන්න ඔය හතර
හොඳ දහන වායුන් විදිහට අපිට ගන්න පුළුවන්. මෙහිදී අපි බොහෝ වෙලාවට භාවිතා කරන්නේ කොහොමද පුතේ? ඇසිටිලීන් C2H2 වායුව. ඉහත දැක්වූ ගිනි ගන්නා සුළු වායුන් අතරින් වායු වෙල්ඩින් කර්මාන්තයේදී වායුවක් තෝරා ගැනීමේදී ඉහත දක්වා ඇති පොදු ගුණ පිළිබඳව සැලකිලිමත් විය යුතුය. මේ පොදු ගුණ වායු වෙල්ඩින් කර්මාන්තයේදී භාවිතා ගන්නා උපකාරක වායුන් දහන පෝෂක වායුන් අවට වායු ගෝලයේ දෙකිය හැකිය. දහන පෝෂකය එහෙම නැත්නම් ඒ ඇසිටිලින් වායුව දහනය කරන්න අපි භාවිතා කරනවා ඔක්සිජන්. O2 ඔක්සිජන් සිලින්ඩර්. ඇසිටිලින් සිලින්ඩර් සමග ඔක්සිජන් සිලින්ඩරත් මේ සඳහා භාවිතා කරනවා. මේ දෙක මිශ්‍ර කිරීම සිදු කරනවා. නාලම් භාවිතා කරමින් අදාළ ප්‍රමාණයෙන් මිශ්‍ර කරලා ඒ මිශ්‍රණය තමයි එහෙම නැත්නම් මේ ටෝච් එක හරහා පන්දම හරහා යවන්නේ. ඒ පන්දම හරහා මේ වායු මිශ්‍රණය යවන විට ගිනි පුළඟුවක් ලබා දීමෙන් ෂණිකව දහනය ඇති කරනවා. දිගින් දිගටම දහනය ඇති වෙන්න පටන් ගන්නවා. මේ දහනයෙන් තමයි අධික තාපයක් ජනනය වන්නේ. දැනට ලෝකයේ පහසුවෙන් නිෂ්පාදනය කළ හැකි අඩු වියදමකින් ලබාගත හැකි පහසුවෙන් ගබඩා කළ හැකි වායුවක් වන ඔක්සිජන් වායු වෙල්ඩින් කර්මාන්තයේදී උපකාරක වායුවක් ලෙස යොදා ගනී. ඔන්න අපි භාවිතා කරනවා මොකද? ඔක්සිජන් භාවිතා කරමු. ඔබට මා පේනවා මේ ඉගැන්වීම සිදු කරන මේ සියලු ස්ලයිඩ්ස් වල සෑම ස්ලයිඩ් එකක් යටේම අන්ඩර්ලයින් කිරීමක් සිදු කරනවා. එහිදී ඔබට මේ තිබෙන ස්ලයිඩ් එක ඔබේ ඇහැට නිවැරදිව දෘශ්‍ය වීමක් නැවත නැවත කාවැදීමක් සිදු කරනවා. එයට හේතුව වන්නේ මා නැවතත් ඔබට මතක් කරනවා ඊට විෂය නිර්දේශයේදී සිද්ධාන්තයන් ඉතා වැදගත්. ඒ වගේම අපි අදහස ප්‍රකාශ කරන ක්‍රමවේදය ඉතා වැදගත්. එය තේරුම් ගැනීම ඉතා වැදගත්. තේරුම්ගෙන අවබෝධ කරගෙන ඔබේ වාක්‍යයට ඔබේ වගන්ති වලට පරිවර්තනය කිරීම ඉතා වැදගත් වෙනවා. ඒ නිසා මා සියල්ල අන්ඩර්ලයින් කරමින් හයිලයිට් කරමින් ඔබ සමග කියවමින් ඔබට මේ වචන නැවත සිත් තුළ ධාරණය වන්න අවස්ථාව සලසා දීම සඳහා තමයි මේ කාරණාව කරන්නේ. ඒ සෑම දෙයක්ම නිවැරදි අර්ථයක්, නිවැරදි ක්‍රමවේදයක් තිබෙනවා. ඒවා තේරුම් ගන්න. දැන් ඔබට පේනවා මේ සඳහා භාවිතා කරන වායු වල ඔක්සිජන් සමග ප්‍රතික්‍රියා කිරීමේදී පිටවන තාපය, උෂ්ණත්වය. ඇසිටිලින් ඔක්සිජන් එක ප්‍රතික්‍රියා කරද්දී 3200ක සෙන්ටිග්‍රේඩ් අංශක ප්‍රමාණයක් ජනනය වෙනවා. ප්‍රොපේන් ඔක්සිජන් සමග ප්‍රතික්‍රියා කරනකොට සෙන්ටිග්‍රේඩ් අංශක 2800ක වගේ ප්‍රමාණයක්. බියුටේන් ඔක්සිජන් සමග ප්‍රතික්‍රියා කිරීමේදී 3000ක වගේ සෙන්ටිග්‍රේඩ් ප්‍රමාණයක්. ද්‍රව පෙට්‍රල් LPත් එක්ක ප්‍රතික්‍රියා කරනකොට සෙන්ටිග්‍රේඩ් අංශක 2400ක් වගේ උෂ්ණත්වයකට මේවා භාජනය වෙනවා. දහන පෝෂකයක් වන ඔක්සිජන් වායුව සමග වායු වෙල්ඩින් කර්මාන්තයේදී භාවිතයට ගන්නා දහන වායු පූර්ණ වශයෙන් දහනයේදී ලැබෙන උෂ්ණත්වය වැදගත් වේ. මෙන්න මේ ප්‍රමාණ මෙහිදී පිටවන බව තේරුම් ගන්න. මේ වගේ ප්‍රමාණයක් පිටවීම සිදු වෙනවා මෙතේ. ඇසිටිලින්, ප්‍රොපේන්, බියුටේන්, ද්‍රව පෙට්‍රල් 3200 2800 3400 මේ වැදගත් වන්නේ කුමක්? මෙන්න මේ ඇසිටිලින් දහනය වීම අපිට තා වැදගත් වෙනවා. ගොඩාක් වෙලාවට මේ සඳහා අවශ්‍ය වෙනවා. ඉහත දක්වා ඇති උෂ්ණත්වයන් සංසන්දනය කිරීමේදී වැඩි උෂ්ණත්වයක් ලබා දෙන වායු වර්ගය වනුයේ ඔක්සිජන් වායුව සහ ඇසිටිලින් වායුවයි. එම නිසා වායු වෙල්ඩින් කර්මාන්තයේදී වැඩි වශයෙන් භාවිතා කරන වායු වර්ගය වනුයේ ඔක්සිජන් සහ ඇසිටිලින්. දැන් අපි මේ ඔක්සිජන් සහ ඇසිටිලින් භාවිතා කරමින් මේ දැල්ල නිර්මාණය කරගත්තාට අනිත් වායු වර්ග වලින් පුළුවන්ද? පුළුවන්. නමුත් අකාර්යක්ෂම උෂ්ණත්වය අඩු නිසා බොහෝ විට ඉතා පහසුවෙන් නිෂ්පාදනය කරගන්න පුළුවන්. බහුලයි, ආරක්ෂිතයි, නිෂ්පාදන වියදම අඩුයි, දැල්ලේ උෂ්ණත්වය ඉහළ මට්ටමක පවතිනවා. මේ කියන කාරණා සියල්ලම ගොනු කරගනිමින් මේ සඳහා ඇසිටිලින් වායුව භාවිතා කරනවා. මෙයද විභාගයේදී ඔබට සිද්ධාන්තයක් විය හැකි MCQ ප්‍රශ්න රචනා ප්‍රශ්න සඳහා. ඔක්සිජන් වායුව අවර්ණයි, ගඳක් නැහැ, විෂ රහිතයි, වැඩි බරකින් යුතු මෙම වායුව පීඩනයට පත් කිරීමට පුළුවන්. වායුව අවර්ණයි, ගඳක් කියන්නේ නැහැ, විෂ රහිතයි, වැඩි බරකින් මේවා තිබෙනවා. මෙන්න මේ හේතුව නිසා
දහන පෝෂකයේ වශයෙන් කවුරු භාවිතා කරනවද? ඔක්සිජන් වායුව භාවිතා කරනවා දහන පෝෂකයේ වශයෙන්. ඇසිටිලින් වායුව අවර්ණයි. මේ විශේෂ ලක්ෂණ මතක තබා ගන්න. ඔබට නැවත කටපාඩම් කරගන්න පුළුවන්. අවර්ණයි. පාටක් නැහැ. ගඳක් නැහැ. විසක් නැහැ. කොහොමත් අපි ඔක්සිජන් ආග්‍රහණය කරන වායුව වැඩි බරක් වැඩි පීඩනයටපත් කරන්න පුළුවන්. ලොකු ප්‍රෙෂර් එකකට ගන්න පුළුවන්. මේ ඔක්සිජන් ප්‍රෙෂර් එකට ලක් කරාම ද්‍රව බවට පත් වෙලා ද්‍රව සිලින්ඩර තමයි තියෙන්නේ. එයා අඩු පීඩනයටපත් වුනහම වාෂ් බවට පත් වෙලා එළියට එනවා. මේ ඔක්සිජන්. ඒ වගේම ඔබට මේ පේනවා ඇසිටිලින් අවර්ණයි. අන්න කටුක ගඳක් තිබෙනවා. කටුක ගඳක්. විෂ රහිතයි. ලොකු විෂක් නැහැ. සැහැල්ලුවෙන් දැල්විය හැකි වායුවකි. කුඩා පුලිගුවක් ලබා දීපු ගමන් මේ ඇසිටිලින් වායුව දැල් වෙනවා. සාමාන්‍ය ඇසිටිලින් වායුව පමණක් පුලිගුවක් ලබා දීමෙන් දැල්වීම සිදු වෙනවා. ඔක්සිජන් මික්ස් කරාම එය හොඳ දහනයක් පූර්ණ දහනයක් ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. වායු වෙල්ඩිම් සඳහා අවශ්‍ය උපකරණ කට්ටල මේ ඔබට පේනවා. මේ සිලින්ඩර එහා මෙහා ගෙන යන්න පුළුවන් කුඩා ට්‍රොලියක්. එහෙම නැත්නම් පොඩි ට්‍රේ එකක් වගේ එකක්. ඇයි මේ සිලින්ඩර මේ තුල රඳවා එහා මෙහා ගෙන යන්නේ? එහා මෙහා ගෙන යාමේදී මේ වගේ කටවල් වල සම්බන්ධ කරලා තිබෙන මේ පීඩන ආමාන ඒ වගේම මේකේ මතු පිට පළුදු වෙන්න පුළුවන්. තවත් වස්තු කොටස් එක යකඩ කොටස් එක ගැටෙන්න පුළුවන්. එවැනි අවස්ථාවල මේවා ආරක්ෂිතව එහා මෙහා ගෙන යාම සඳහා මේ ට්‍රොලියක් කුඩා කරත්තයක් භාවිතා කරනවා. එහිදී මේට සිදු වෙන්න පුළුවන් හානිය අවම වෙනවා. මේවා රඳවා තබා ගනිමින් අවශ්‍ය මේවා සොඬනල මේවා සම්බන්ධ වන බට නල මාර්ගත් ඉතා පහසුවෙන් මේ තුල රඳවා කිසිදු හානියක් නොවන ආකාරයෙන් අපට එහාට මෙහාට ගෙන යාමේ හැකියාව තිබෙනවා. මේ උපකරණ කට්ටලේ අපිට ඕනම තැනකට එහාට මෙහාට ට්‍රැවල් කරන්න එහෙම නැත්නම් රැගෙන යාමේ හැකියාවත් පවතිනවා. වායු වෙල්ඩින් සඳහා අවශ්‍ය උපකරණ කට්ටලය පිළිබඳව දැන් අපි අවධානය යොමු කරමු. මොනවද මේ සඳහා අවශ්‍ය වෙන්නේ? දැන් ඔබ දන්නවා ඔක්සිජන් සිලින්ඩරයයි ඇසිටිලින් සිලින්ඩරයයි මේ දෙක නල මාර්ගයෙන් අරගෙන එකිනෙකට මිශ්‍ර කරනවා. ටෝච් එකක් පන්දමක් කරා යවනවා. ඒ පන්දමේ කෙළවර මේ මිශ්‍රිත වායුව දහනය කිරීමෙන් අවශ්‍ය දැල්ල අපට නිර්මාණය කර ගැනීමේ හැකියාව පවතිනවා. ඔක්සිජන් වායුව සහිත ඔක්සිජන් වායු සිලින්ඩර ඇස්ටිලින් වායුව සහිත ඇස්ටිලින් සිලින්ඩර. ඔබ දන්නවා සිලින්ඩර වර්ග දෙකක් ඕනේ. එකක් ඔක්සිජන් සිලින්ඩරය අනිත් එක මොකද්ද? ඇස්ටිලින් සිලින්ඩරය. ඔක්සිජන් සඳහා පීඩනාමාන ඇසිටිලින් සඳහා පීඩනමාන ප්‍රෙෂර් ගේජ් එකක්. තිබෙන පීඩන ප්‍රමාණය කොච්චර පීඩනයක් අභ්‍යන්තරයේ තිබෙනවාද? ඊවතර ගත යුතු පීඩනය මෙන්න මේවා පාලනය කරන ප්‍රෙෂර් ගේජ් පීඩනාමාන දෙකක් වෙන වෙනම තියෙනවා. ඔක්සිජන් සිලින්ඩරයටයි ඇසිටිලින් සිලින්ඩරයටයි විශේෂයෙන් අවශ්‍යයි. ඔක්සිජන් සඳහා වායු නල මාර්ග ඇසිටිලින් සඳහා වායු නල මාර්ග. වෙන හෝස් රබර් හෝස් වෙන වෙනම ඔක්සිජන් ගන්න වෙනම නලය ඇසිටිලින් ගන්න වෙනම නලය. මේ නල දෙක ගිහලා තමයි එකිනෙකට වෑල් එකක් කරහා ගිහිල්ලා සම්බන්ධ වන්නේ පන්දමට ටෝච් එකට. ඔක්සිජන් සඳහා ආපසු ගිනි වැලකුම් වෑල්කේ ඇසිටිලින් සඳහා ගිනි වැලකුම් වෑල්වය වෑල්ව දෙකක් තිබෙනවා. ඒ වෑල්ව දෙක හරහා තමයි මේ ඔක්සිජන් ලබා ගැනීම සිදු කරන්නේ. ඔන්න අවශ්‍ය උපාංග. ඒ වගේම ඊළඟට කියනවා දමනි පහන නැසින්න පිරිසිදු කරණය. නැසින්න නොසල් එක දමනි පහන මේ දමනි පහන ටෝච් එක පන්දම කියලාත් කියනවා. මේ දෙක හරහා තමයි මේ වායු දෙක මික්ස් වෙලා එන්නේ. ඒ දමනි පහනේ කෙලවර නොසල් එක නැසින්නක් තියෙනවා. මේ නැසින්න එහෙම නැත්නම් සිදුරක් පොඩි නොසල්යක් මේ නොසල් එක හරහා තමයි මේ මිශ්‍රණය එළියට එන්නේ. ඒදී තිබෙනවා නැසින්න පිරිසිදු කරණය. මේ අවස්ථාවේදී අපිරිසිදු වායුව කාබන් වගේ දේවල් මේ තුල බැඳෙන්න පුළුවන්. බැඳෙන අවස්ථාවේදී පිරිසිදු කරලා මේ නැසින්න හරි විෂ්කම්භයක් තිබ්බොත් තමයි මේවා නිවැරදි ප්‍රමාණ වලින් එළියට එන්නේ. වායු පීඩන ආමාන සවිකරණ යතුර වායු සිලින්ඩර විවෘතකරණය. යතුරක් අවශ්‍යයි. වායු පීඩන ආමානය නිවැරදි ආකාරයෙන් සම්බන්ධ කරන්න කඩට ඒ වගේම සිලින්ඩර විවෘතකරණය. මේ විවෘතකරණ යතුරත් නිවැරදිව තිබෙන විවෘත කරාම තමයි මේ යතුරේ තියෙන වායුව ඉවතට එන්නේ. ඒවා නැති අවස්ථාවේදී තද කරලා සවි කරලා තියන්න ඕනේ. ඇස් ආවරණය. විදුලි
පුලිඟු උත්පාදකය ස්පාක් ප්ලග් එක ලබා ගන්න පුළුවන් කුඩා කොටසක් තිබෙන. ඒතර ස්පාක් දුන්නාම තමයි මේ වායුව දහනය වෙන්න පටන් ගන්න. මෙන්න මේ උපකරණ වලින් සැදුම්ලත් වායු වෙල්ඩින් ක්‍රමය. එහෙම නැත්නම් ඔක්සියස්ලින් පැසින් ක්‍රමය පිළිබඳව තමයි මේ සාකච්ඡා කරන්නේ. වායු පීඩන ආමාන ප්‍රෙෂර් රෙගුලේටර්ස් ගැන කතා කරමු. එහිදී කියනවා වායු පීඩන ආමානයකින් කරන කාර්යයක් නම් සිලින්ඩරය තුළ අධිපීඩන වායුව අවශ්‍ය පීඩනයට අඩුකොට ඒකාකාරීව දමනය වෙත අකණ්ඩව ලබා දීමයි. ප්‍රෙෂර් ගේජ් එක ප්‍රෙෂර් රෙගුලේටරය. දැන් සිලින්ඩරය ඇතුළේ තියෙන අධික පීඩනයෙන් ඒ තිබෙන පීඩනයෙන් ඉවතට වායුව ලබා දුන්නොත් අධික පීඩනයක් සහිත වායු ප්‍රවාහයක් තමයි අපිට ලබා ගන්න වෙන්නේ. එය ක්‍රියාත්මක කරන අපහසුයි. එය ටෝච් එක කරා පන්දම හරහා ඉවතට આવොත් අපිට හසුරුවා ගන්නත් අපහසුයි මේ අධික පීඩනයෙන් ගමන් කරන වායුව. ඒ වගේම මේ හෝස් නල හරහා මේවා ගමන් කිරීමේදී මේවා පුපුරා යන්න ඉඩ වෙන්න පුළුවන්. එවැනි අවස්ථාවක අදාළ පීඩනයට අඩු කරලා ඒ පීඩනයෙන් තමයි මේ දමනි පහනට ලබා දීම සිදු කරන්නේ. ආමානයේ ඇති පීඩන දර්ශකය ආධාරයෙන් සිලින්ඩරය තුළ ඇති වායු පීඩනය හා පිටතට ගන්නා වායු පීඩනය මෙහිදී බලා ගැනීමට හැකි වේ. ඒ පීඩන ආමානයෙන් කොච්චර ප්‍රෙෂර් එකකින් කොච්චර පීඩනයකින්ද මේ සිලින්ඩරෙන් ඉවතට වායුව එන්නේ කියන කාරණාව අපිට තේරුම් ගැනීමේ හැකියාව තියෙනවා. මේ තිබෙන්නේ ඒ ප්‍රෙෂර් රෙගුලේටරයක් පිටතට ගන්නා වායු පීඩනය මෙහි ඇති වැල්වය සීරුමාරු කිරීම මගින් අඩු හෝ වැඩි කර ගැනීමට පුළුවන්. මේ අඩු වැඩි කරලා අවශ්‍ය ප්‍රමාණයට ඉවතට ලබා ගැනීමේ හැකියාව මේ මගින් තිබෙනවා. මේ තියෙන මේ ප්‍රෙෂර් ගේජ් එක පීඩනය අවශ්‍ය පීඩනය ලබා ගන්න පුළුවන් මේ ඉහළ කොටසේ තිබෙන මේ පීඩන ආමානයෙන්. එහි ඒකක බාර් වලින් දක්වා ඇත. අපි වායු පීඩනය මනින්නේ බාර් නැමැති ඒකකයෙන්. ඔක්සිජන් වායුව සඳහා එක් ආමානයක්ද ඇසිටිලින් වායුව සඳහා තවත් වායු පීඩන ආමානයක්ද මෙහිදී යොදා තිබේ. වෙන්වෙන් වශයෙන් පීඩන ආමාන දෙකක් යොදා තිබෙනවා. දැන් ඊළඟට අපිට විශේෂම අවශ්‍ය වනවා මේ හෝස් පයිප් වායු නල මාර්ග. මේ වායු නල මාර්ග හරහා තමයි මේ වාතය එහෙම නැත්නම් ඔක්සිජන් සහ ඇසිටිලින් එළියට ගන්න. ඒ නිසා කිසිදු කාන්දුවක් සිදු වෙන්නත් බැහැ. ඊට ආරක්ෂාකාරීව උණුවීමක් සිදු නොවි පීඩනයට පුපිරීමකට භාජනය නොවි මේවා ඉවතට ලබා ගැනීම සිදු කළ යුතුයි. රබර් හා නයිලෝන් මිශ්‍ර කැන්වස් වලින් මේවා තනා තිබේ. මෙහි අභ්‍යන්තර විස්කම්භය පීඩනය හා වායු වර්ගය අනුව වෙනස් වීමට පුළුවන්. අධික පීඩන ආමානයේ සිට දමනි පහන වෙත වායුව රැගෙන යාමට මෙම නල යොදා ගනිමු. මේ හරහා දමනි පහන ටෝච් එකට ඇස්ටලින් සහ ඔක්සිජන් යන්න මෙන්න මේ භාවිතා කරනු ලබනවා. පීඩන ආමානයේ සිට දමනි පහන දක්වා තිබිය යුතු උපරිම සහ අවම දුර ප්‍රමාණයක් වේ. අපිට මේ ගොඩාක් ඈතට අරන් යන්න බෑ. ගොඩාක් ඈතට ගමන් කරොත් පීඩනය අඩු වෙන්න පුළුවන්. පීඩනය අඩු වෙලා අවසානයේදී මේ ද්‍රව ගලා යාමේ ප්‍රවේගය අඩු වෙලා මේ ක්‍රියාව අකාර්යක්ෂම වෙන්න පුළුවන්. ඒ නිසා උපරිම ප්‍රමාණයක් දෙනවා මේ ඈතට අරන් යන්න පුළුවන්. ඒ නිසා ඒ රබර් නල හෝස් එක වායු නල මාර්ගය මොනවාද මේවා අපි අර කතා කරපු ට්‍රොලියේ ඔතා රෝල් කර තබා තිබෙනවා. ඒ දිගහැර තමයි මේවා පාවිච්චි කරන්නේ. එහි අවමය මීටර 4.5ක් විය යුතු අතර උපරිම දුර වශයෙන් මීටර 20ක් විය යුතු වේ. ඒ කියන්නේ 4.5 මීටර 20ක් මීටර මෙන්න මේ අතර මෙම නල මාර්ග තිබෙන්න ඕනේ. එයට හේතු වන්නේ ආරක්ෂා සහ වායුවේ පීඩනය නොවෙනස්ව පවත්වා ගැනීමයි. සේෆ්ටියට ගොඩාක් ළඟින් දෙන්නෙත් නේ 4.5ක් අවමය තියෙන්න ඕනේ. පීඩනය යාමනය කරන්න. ඒ වගේම හසුරුවා ගැනීමේ පහසුව සඳහා මීට වඩා වැඩි කරන්නෙත් නැහැ. මීට අධික වැඩි කරාම මේවා නල මාර්ග කරා ශක්ති හානි වෙලා මේවා එකිනෙක පැටලිලා ක්‍රියාකාරීත්වය බාධා වෙන්න පුළුවන්. මේ නිසා 4.5ක් මීටර 20ක් අතර ප්‍රමාණයක මේවා පවත්වා ගන්නු ලබනවා. ආපසු ගිනි වැලකුම් වැල්වය. මෙය එක් දිශාවට පමණක් ද්‍රවය ගමන් කරන ආකාරයට සාදා තිබේ. එයට ප්‍රතිවිරුද්ධ දිශාවට යම් ආකාරයෙන් ද්‍රවයක් යාමට ඉඩ නොදෙන පරිදි මෙය සකස් කොට ඇත. එක් දිශාවකට පමණයි මේ හරහා යන්නේ. ඒ කියන්නේ සිලින්ඩරය ඇතුලේ තිබෙන ද්‍රව වාෂ්පය තමයි මේකෙන් ඉවතට යන්නේ. අනිත් පැත්තට කිසිවක් එන්න දෙන්නේ නැහැ. ඒ නිසා එක්
දිශාවට පමණක් ගලන ආපසු ගිනි වැලකුම් වැල්වය අප මේ සිලින්ඩර් දෙකේ ආරක්ෂාවට බොහෝ සෙයින් හේතු වෙනවා. විශේෂයෙන්ම දමනි පහේ වායුව දැල්වීම පවතන අවස්ථාවක ඒවා සිලින්ඩරය තුළට ආපසු ගමන් කිරීම වැළැක්වීම මෙම වැල්වය සවි කර තිබේ. අන්න මොකද්ද වෙන්නේ? දැන් ඔක්සිජන් ඇසිඩ්ලීන් වායුවේ සිලින්ඩරේ කට විවෘත වෙලා හෝස් එක නලය හරහා දමනි පහනේවත් ටෝච් එකේ ගින්න දැල් වෙනවා. මේ ගින්න දැල් වෙන මිශ්‍රණය ආපහු නැවත වතාවක් සිලින්ඩරය තුළට ගමන් කරොත් විනාශයක්ද නැද්ද? විනාශයක්. ඒ නිසා මේ වැල්වය තිබීම හේතුවෙන් එක් දිශාවට පමණයි මෙය ගලන්නේ, අනිත් කිසිදු දිශාවකට කිසිදු ද්‍රව්‍යයක් වාෂ්පයක් ඇතුළු වීම වැළැක්වීම මගින් මේ පද්ධතියේ ආරක්ෂාව සපයන බව දුවේ පුතේ තාම පැහැදිලිව ඔබට තේරෙනවා ඇති. දමනි පහන ටෝච් එක පන්දම මේ හරහා තමයි වායු මිශ්‍රණය කරලා දැවීම ඒ කෙලවරේ තමයි දවන්නේ. එතකොට අපිට තා පහසුවෙන් මේ හැන්ඩලය අල්ලාගෙන එය හැසිරවීමේ හැකියාව අප සතුව පවතින්න ඕන. අපි දැන් යමු දමනි පහන පිළිබඳව. ටෝච් එක පිළිබඳව වායු නල මාර්ග මගින් ලැබෙන වායුව දැල්ලට අවශ්‍ය ආකාරයට මිශ්‍රණ සැකසීම සහ මිශ්‍රිත වායුවේ ඒකාකාර වේගයෙන් යුතුව දැල්ලට ගමන් කිරීම කරවීම දමනි කාර්ය වේ. දමනි පහන් වර්ග දෙකකි. අඩු පීඩන දමනි පහන, වැඩි පීඩන දමනි පහන. අඩු පීඩන දමනි පහන low pressure torch, වැඩි පීඩන දමනි පහන high pressure torch. low pressure torch and high pressure torch පිළිබඳව සාකච්ඡාවට භාජනය කරමු. low pressure torch and high pressure torch පිළිබඳව සාකච්ඡා කරමු. මේ ආකාරයට මේ තිබෙන්නේ දමනි පහන මේ එක් කෙලවරක් ඔක්සිජන් සිලින්ඩරයටත් අනෙක් කෙලවර ඇසිටිලින් සිලින්ඩරයටත් සම්බන්ධ වෙනවා. මේ පැත්ත සිලින්ඩරයට. මෙන්න මේ කෙලවරෙන් තමයි අප ස්පාක්යක් ලබා දෙන්නේ. ස්පාක්යක් ලබා දුන්නම් මේ ටෝච් එක අල්ලගෙන තමයි අදාළ ස්ථානය රත් කිරීම, කපා ගැනීම සිදු කරන්නේ. අඩු පීඩන දමනි පහන ඔක්සිජන් සහ ඇසිටිලින් නියමිත පීඩනයකින් හා ඒකාකාර වේගයකින් යුතුව ලැබේ නම් ඒ සඳහා වැඩි පීඩන දමනි පහන උපයෝග කරගනු ලැබේ. ඔක්සිජන් සහ ඇසිටිලින් නියමිත පීඩනයකින් සහ ඒකාකාරී වේගයෙන්. ඒ දෙකේම ප්‍රෙෂර් එක එකයි, ඒ වගේම ඒකාකාරී වේගයක් දෙකම තියෙනවා නම් ඔන්න අපි භාවිතා කරන අඩු පීඩන දමනි පහන low pressure torch එක. දැන් බලමු high pressure torch එක. දමනි පහන වෙත ලැබෙන ඇස්ටිලින් වායුව කැල්සියම් කාබයිඩ් කැට මගින් නිපදවා ගන්නා හෝ වෙනත් ආකාරයකින් පීඩන ඒකාකාරී නොවන පරිදි ලැබේ නම් ඒ සඳහා අඩු පීඩන පහනක් උපයෝග කරගනු ලබයි. වැඩි පීඩන පහනක් උපයෝග කරගනු ලබයි. මෙහිදී ඇස්ටිලින් වායුව ඒකාකාර පීඩනයක හා වේගයකින් යුතුව නොලැබෙන නිසා වායුව මිශ්‍ර වීම නිවැරදිව සිදු වෙයි. ඒ නිසා වායුව මිශ්‍ර නොවන නිසා අඩු පීඩන එකක් මේ සඳහා උපයෝග කරගන්නේ. අඩු පීඩනයක් යොදා ගන්න ඒකාකාරව පීඩනයක් තිබෙනවා නම් වෙනස් වන පීඩනයක් තිබෙන අවස්ථාවකදී අපි ඒ සඳහා මොකක් වෙනවද? වැඩි පීඩන දමනි පහනක් මේ සඳහා භාවිතා කරනවා. මේ වගේ වෙනස්කම් අපි හඳුනා ගන්න ඕනේ. නම් වශයෙන් මතක තියාගත්තාම එය ප්‍රමාණවත් වෙනවා. ඒ වගේම පැසුම් දැල්ල ඊටම වැදගත්. මෙන්න මේ අපි ඇස්ටිලින් වායුවයි ඔක්සිජන් වායුවයි දහනය කරාම දැල්ලක් ලැබෙනවා. මේ දැල්ලේ ස්වභාවය අපට ඊටම වැදගත් වෙනවා විශේෂිත කාර්යයන් සඳහා. ඔඩමක් කලින් පරිච්ඡේදයේ සඳහන් කරා දුවේ පුතේ මේ දැල්ල පිළිබඳව පහුගිය විභාග අවුරුද්දේ විභාග ප්‍රශ්න අහලා තියෙනවා. එහෙමනම් දැල්ලෙන් විභාග ප්‍රශ්න ඇහුවනම් ඉදිරි අනාගතයේදී සිලින්ඩරෙන් විභාග ප්‍රශ්න අහන්න බැරිද? මේ වගේ හෝස් පයිප් වලින් විභාග ප්‍රශ්න අහන්න බැරිද? පුළුවන්. එනිසා අපි සියලු සිද්ධාන්ත කෙරෙහි සියලු තියරි කාරණා කෙරෙහි අවධානය යොමු කර තිබීම ඊටාම වැදගත් නැද්ද? අනිවාර්යෙන් වැදගත්. පැසුම් දැල්ල ප්‍රධාන වශයෙන් වර්ග දෙකයි. උදාසීන දැල්ල නියුට්‍රල් ෆ්ලේම් එක. කාබන් කාරක දැල්ල කාබරයිසින් ෆ්ලේම්. ඔක්සිකාරක දැල්ල ඔක්සිඩයිසින් ෆ්ලේම්. එතන දැලි වර්ග කීයක් තිබෙනවාද? 3යි.
උදාසීන දැල්ල නියුට්‍රල් ෆ්ලේම්, කාබන් කාරක දැල්ල කාබරයිසින් ෆ්ලේම්, ඔක්සිකාරක දැල්ල ඔක්සිඩයිසින් ෆ්ලේම් විදිහට වර්ග 3කට බෙදෙනවා. මේ තුනේ විශේෂතා, මේ තුනේ වර්ගයන්, මේ තුනේ ක්‍රියාකාරීත්වය මේ ආකාරයට බලමු. උදාසීන දැල්ල එහෙම නැත්නම් නියුට්‍රල් ෆ්ලේම් එක. ඔක්සිජන් සහ ඇසිටිලින් සමාන ප්‍රමාණයකින් දහනය වන දැල්ල උදාසීන දැල්ල නම් වේ. ඔක්සිජනුයි ඇසිටිලිනුයි සමාන ප්‍රමාණයකින් දහනය වනවා නම් ඒ දැල්ලට අපි කියනවා මොන දැල්ල කියලාද? උදාසීන දැල්ල. ඔක්සිජනුයි ඇසිටිලිනුයි සමාන ප්‍රමාණයකින් දහනය වනවා නම් ඒ දැල්ල උදාසීන දැල්ල. හරිම ලේසි මතක තියාගන්න. මෙහි ඇතුළත කොටස කුඩාවට හා රවුමට පිහිටයි. මේ දැල්ල ඉතා දීප්තිමත් නිල් පැහැයකින් යුක්තයි. දීප්තිමත් නිල් පැහැයකින් යුක්ත වන අතර වෙල්ඩින් කිරීමට හා පිත්තල පෑස්සීමට උපයෝග කරගනි. අපි කලින් කතා කරා මෘදු පෑස්සීම සහ දැඩි පෑස්සීම. ඒ දැඩි පෑස්සීමේදී ක්‍රමයක් තමයි මේ පිත්තල පෑස්සීම. අන්න පිත්තල පෑස්සීම සඳහා මේ භාවිතා කරනවා. ඒ වගේම වෙල්ඩින් කිරීම සඳහාත් භාවිතා කරනවා. මොන දැල්ලද මේ? උදාසීන දැල්ල. ඔක්සිජන් ප්‍රමාණයයි ඇස්ලින් ප්‍රමාණයයි සමානයි. දීප්තිමත් නිල් පැහැයක් තියෙනවා. ඇතුළත කුඩාවට කොටස රවුමට පිහිටන මේ තියෙන ඇතුළ කුඩා කොටස නියුට්‍රල් ෆ්ලේම් එකේ උදාසීන දැල්ල. මෙන්න මේකෙන් අපිට හඳුනා ගන්න පුළුවන් උදාසීන දැල්ලේ තරම. දැන් අපිට ඊළඟට වැඩි කරන්න තිබෙන්නේ එක්ක ඔක්සිජන් ප්‍රමාණය වැඩි කරන්න ඕන, නැත්නම් දුවේ පුතේ ඇස්ලින් ප්‍රමාණය වැඩි කරන්න ඕන. ඔක්සිජන් ප්‍රමාණය වැඩි කරොත් ඒ දැල්ල වෙනස් වෙනවා. ඇස්ලින් ප්‍රමාණය වැඩි කරොත් ඒ දැල්ල වෙනස් වෙනවා. මේ පන්දමේ ටෝච් එකේ තිබෙන නොබ් එකක්. මේ අපිට කරකවන්න පුළුවන්. මේ කැරකවීමෙන් අපට ඇස්ලින් ප්‍රමාණය, ඔක්සිජන් ප්‍රමාණය අඩු වැඩි වශයෙන් පවත්වා ගැනීමේ හැකියාව තිබෙනවා. බලමු මේ කරන ක්‍රමවේදය. කාබන් කාරක දැල්ල, කාබරයිසින් ෆ්ලේම් එක. කාබන් කාරක දැල්ල කුමක්ද මේ? ඉහත උදාසීන දැල්ලට වඩා වැඩි මිශ්‍රණ අනුපාතයකින් යුත් ඇසිටිලින් වායුවද ඔක්සිජන් අඩු ප්‍රමාණයකින් යුතුව සෑදුණු දැල්ල කාබන් කාරක දැල්ලයි. ඔක්සිජන් ප්‍රමාණය අඩුයි, ඇසිටිලින් ප්‍රමාණය වැඩි. ඇසිටිලින් ප්‍රමාණය වැඩි කරලා ඔක්සිජන් අඩු කරපු ගමන් අන්න කාබන් කාරක දැල්ල. ඒ ෆ්ලේම් එක එහෙම නැත්නම් දැල්ලේ ස්වභාවය, පැහැය, දීප්තිය, හැඩය වෙනස් වෙලාද නැද්ද? වෙනස් වෙලා. මේ මොනවා සඳහාද මේ භාවිතා කරන්නේ? මේ කුමන කාර්යයක් සඳහා මේ වැදගත් වනවාද? කාබන් කාරක දැල්ලේ දැකිය හැක්කේ ඇතුළත කේතුව මෙන් දෙගුණයක් පිටත කේතුවක් පිහිටා තිබීමයි. මේ කේතු දෙකක් තියෙනවා. මේ ඔබට පේනවා මේ එක කේතුවක්, තව කේතුවක්. මේ එක කේතුවක් මේ තිබෙනවා, මේ ඉන්න තව කේතුවක්. වටේට දීප්තිමත් නිල් පැහැති දැල්ලක්. මේ හොඳට ඔබට බලා ගන්න පුළුවන්. ඔබ පාසලේ විද්‍යාගාරයට ගොස් ඔබ පාසලේ ගුරුවරයා සමග මෙන්න මේ ක්‍රියාකාරකම් වල නියැලෙන්න. මේවා අත්දැක බලන්න. එහිදී ඔබට ඉතා පැහැදිලිව මේවා හඳුනා ගැනීමේ හැකියාව තිබෙනවා. මේ ඇලුමිනියම් හා සුදු යකඩ වෙල්ඩින් කිරීමට, අන්න මොනවා වෙල්ඩින් කිරීමටද? ඇලුමිනියම් සුදු යකඩ වෙල්ඩින් කිරීමට යොදා ගනි. මොන දැල්ලද? කාබන් කාරක දැල්ල. දැන් අපි කලින් කතා කරපු උදාසීන දැල්ල, නියුට්‍රල් ෆ්ලේම් එක වෙල්ඩින් කිරීම, පෑස්සීම්, විශේෂයෙන් පිත්තල පෑස්සීම් කටයුතු සඳහා භාවිතා කරනවා. මේවා භාවිතා කරනවා ඇලුමිනියම් සහ සුදු යකඩ වෙල්ඩින් කිරීම සඳහා. මේවා අහන්න පුළුවන් කුමක් සඳහාද මේ භාවිතා කරන්නේ? මේන් සිදුවන කාර්ය, මෙයාගේ මොනවද වැඩි, මොනවද අඩු, හැඩය මොනාකාරද? මේ කේතුවක්, කේතු දෙකක් තියෙනවා. ඇතුලේ කේතුවමෙන් දෙගුණයක් ප්‍රමාණයකින් පිටතට විහිදී තිබෙනවා. එයාගේ මැද තියෙන කේතුව. වටේට දීප්තිමත් නිල් පැහැයකින් දෘශ්‍ය වෙනවා. ඒත් ඔබ මේවා මතක තබා ගත යුතුයි. කුමන හෝ ක්‍රමවේදයකට, ලෙහෙසි ක්‍රමයකට ඔබ මේවා දුවේ පුතේ මතක තබා ගැනීම අනිවාර්යයි. ඔක්සිකාරක දැල්ල, ඔක්සිඩයිසින් ෆ්ලේම් එක. මෙයාගේ විශේෂත්වය කුමක්ද? උදාසීන දැල්ලට වඩා වැඩි මිශ්‍රණ අනුපාතයකින් ඔක්සිජන් මුදා හැරීමෙන් ඔක්සිකාරක දැල්ල සාදා ගැනීමට පුළුවන්.
ඔක්සිකාරක දැල්ලේ ඔක්සිජන් ප්‍රමාණය වැඩි. ඇසිටීන් ප්‍රමාණයට වඩා ඔක්සිජන් ප්‍රමාණය වැඩි. ඒ නිසා අපි එකට කියනවා මොකද්ද? ඔක්සිකාරක දැල්ල. එහෙම නැත්නම් ඔක්සිඩයිසින් ෆ්ලේම් එක. සිහින් හඩක් සහිතව නිල් පැහැයකින් ගනී. සිහින් හඩක් තිබෙනවා. ලා නිල් පැහැති පැහැයක් ගන්නවා. සිහින් හඩක් පුඩා හඩක් තිබෙන ඔක්සිජන් ප්‍රමාණය වැඩි වෙනකොට මෙහිදී කියනවා තුනී තහඩු කැපීමටත් පිත්තල වෙල්ඩින් කිරීමට ඔක්සිකාරක දැල්ල යොදාගත හැක. ඔක්සිකාරක දැල්ලේ ඇතුළත කේතුව උදාසීන දැල්ලට වඩා 5න් 1ක් පමණ කෙටිය. උදාසීන දැල්ලට වඩා ඇතුළත කේතුව 5න් 1ක ප්‍රමාණයකින් කුඩයි කෙටි වෙනවා. මෙන්න මේ කාරණා කඩපාඩම් කරගන්න තුනේ තහඩු කපා ගන්න මේ ඔක්සිකාරක දැල්ල අපිට ප්‍රයෝජනවත් වෙනවා. එහෙනම් ඝනකම් තහඩු කපා ගන්න අපි කලින් කතා කරපු කාබන් කාරක දැල්ල අපිට භාවිතා කරන්න පුළුවන්. අමතරව ලියා ගන්න තුනී තහඩු කැපීම සඳහා මෙන්න මේ ආකාරයේ ඔක්සිකාරක දැල්ල අපිට භාවිතා කරන්න පුළුවන්. අමතර දත්ත විදියට ලියා තබා ගන්න. වායු වෙල්ඩින් කූරු. දැන් මේ දැල්ලෙන් පෘෂ්ඨ රත් කරනවා. මේ දැල්ලෙන් පෘෂ්ඨ රත් කරාම සමහර අවස්ථාවලදී දුවේ පුතේ අපි භාවිතා කරන දැල්ලේ ස්වභාවය යොදවන ලබන උෂ්ණත්ව ප්‍රමාණය මත මේ පෘෂ්ඨ දෙක උණු වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් වෙල්ඩින් කූර පමණක් උණු වෙන්නත් පුළුවන්. කූර උණු වෙන්නත් පුළුවන්. ඒ කූර උණු වීම සඳහා අපි ටෝච් එකෙන් මෙතෙන්ට දැල්ල සපයනවා මේ. මෙන්න මේ ආකාරයට ෆ්ලේම් එක ලබා දෙනවා ටෝච් එකෙන්. ටෝච් එකෙන් ෆ්ලේම් එක ලබා දුන්නා මේ පෘෂ්ඨ දෙක හෝ මෙය උණු වෙනවා. අනිවාර්යෙන් වෙල්ඩින් කූර උණු වෙන්න ඕනේ. තබ කූර ඊයන් කූර උණු වෙලා තමයි මේ හිඩසට වැටෙන්නේ. වෙල්ඩින් කිරීමක් කිවෙන්නේ මේ දෙක ද්‍රව වුණොත්. පෑසීමක් වන්නේ කූර පමණක් උණු වී වැටුණොත්. ඒ තේරුම් ගන්න. දැන් ඒ ඔබ දන්නවා. දැන් අපි මේ භාවිතා කිරීමෙන් වෙල්ඩින් කිරීමක් කරනවා කියලා කියන්නේ අධික උෂ්ණත්වයක් ලබාගෙන ලෝහ දෙකත් ඒ සමගම කූරත් උණු කරලා අදාළ සිදුරට අදාළ ජොයින්ට් එකට යොමු කිරීමක් තමයි කරන්නේ. වායු වෙල්ඩින් භාවිතයෙන් මූට්ටුවක් වෙල්ඩින් කිරීමේදී හෝ මතුතල පිරවීම ආදී වෙල්ඩින් කිරීම සඳහා භාවිතා කරන කූරු වායු වෙල්ඩින් කූරු වේ. වර්ග 3ක යුතු මෙම කූරු පහක් දක්වන පරිදි නම් කරන්න පුළුවන්. මේ කූරු වර්ග. සංධ්‍යයන් නොමැති වෙල්ඩින් කූරු ෆ්ලක්ස් නෑ. අපි කිව්වා පිරිසුදු කරන්න වෙල්ඩිමේ මූට්ටුව පිරිසුදු තත්ත්වයෙන් පවත්වාගෙන ෆ්ලක්ස් සංධ්‍යයන් අවශ්‍ය වෙනවා. ඒ සංධ්‍යයන් නොමැති වායු කූරු අභ්‍යන්තරයේ හෝ පිටත සංධ්‍යයන් තැවරූ වායු වෙල්ඩින් කූරු. මැද තියෙන්නත් පුළුවන්. මේ ආකාරයට මැද පිහිටා තිබෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් සසන්ධ්‍යයන් එළිය තියෙන්නත් පුළුවන්. මේකේ මුකුත් නැහැ. ඒ වගේම වෙල්ඩින් කූරේ ලෝහය සමග සසන්ධ්‍ය මිශ්‍ර කර ඇති වෙල්ඩින් කූරු. සමහර වෙල්ඩින් කූරු තුන එයා මිශ්‍ර කර තමයි හදන්නේ. සසන්ධ්‍යයන් දෙක මික්සලා තමයි තියෙන්නේ. මෙසේ භාවිතයට දා ගන්නා බාහිර පිරවුම් කූරු ප්‍රමිතියකට අනුකූලව නිෂ්පාදනය කර ඇත. ඒවා උසස් ප්‍රමිතියෙන් පවතිනවා. මේ කුමනක් කරත් මේ ආකාරයෙන් මේ පිරවුම් කූරට අප ටෝච් එකෙන් දැල ලබා දී ඒ උෂ්ණත්වයට පත් කර ද්‍රව කිරීම අනිවාර්ය වෙනවා. සංධ්‍යයන් ෆ්ලක්ස් වායු වෙල්ඩිම සිදු කිරීමේදී මවුලෝහයට සිදුවිය හැකි හානි වැඩිය. මෙම හානිකර තත්ත්වයන් අවම කරවීම සඳහා යොදා ගන්නා ද්‍රව්‍යයන් සංධ්‍යයන් ලෙස හඳුන්වන්න පුළුවන්. මවුලෝහයට අපි මේ කතා කරන මෙන්න මේ තවත් ඔබට ලස්සන වචනයක් එනවා. මෙන්න මෙයට තමයි මවුලෝහය කියන්නේ. මේ මවුලෝහය පිරවුම් ද්‍රව්‍යත් එක්ක තමයි එකිනෙක සම්බන්ධ වන්නේ. මේ පිරවුම් ද්‍රව්‍ය ඇතුළේ තිබෙන ෆ්ලක්ස් සංධ්‍යයන්. ඒ සංධ්‍යයන් මගින් මේ දෙපස තිබෙන මවුලෝහයට සිදුවෙන්නා වූ හානිය අවම කරනවා. දැන් ඔබ කල්පනා කරන්න පුළුවන් කුමක්ද හානිය? පුතේ මේ තිබෙන ලෝහය අධික උෂ්ණත්වයෙන් ද්‍රව බවට පත් වූහොත් ඒ ඝනත්වයට බාධා ඇති වෙන්න පුළුවන්. හැඩයට ප්‍රමාණයට බාධා ඇති වෙන්න පුළුවන්. ඒ වගේ තිබෙන සංඝට කළ තත්ත්වයන්ට වෙනස් වෙන්න පුළුවන්. එනිසා සිදුවන හානිය බලපෑම අවම කිරීමට මේ මූට්ටුව පිරිසුදු කිරීම වැනි කාර්යයන් සංධ්‍යයන් එහෙම නැත්නම් මේ ෆ්ලක්ස් වලින් ඉටු කරන්න පුළුවන්. සසන්ද කියලාත් භාවිතා කරනවා.
අන්න ඒ මතක තබා ගන්න හොඳට. මව් ලෝහයට විය හැකි හානිය අවම කිරීම තමයි මෙහි කාර්යය. සසන්ධයන්ගේ ඇතිවන වාසී මව් ලෝහය පිරිසිදු කිරීම. මව් ලෝහයේ තිබෙන පෘෂ්ඨවල තිබෙන මලකඩ අපිද්‍රව්‍යයන් තිබෙනවා පිරිසිදු කරලා හොඳ බන්ධනයක් ලබා දෙනවා. වෙල්ඩින් කරන ස්ථානයේ උෂ්ණත්වය පාලනය කරනවා. නියමිත අගයක උෂ්ණත්වය පවත්වා ගන්නවා. ලෝහය කාවැදීම සිදු කරනවා. හොඳින් මව් ලෝහය තුළට මෙය කාවැදලා වෙල්ඩිම ශක්තිමත් කිරීම මේ සන්ධයන් වගේ සිදුවන තවත් කාර්යයක්. බන්ධනයේ ශක්තිමත් බව වැඩි කරනවා. බොඩින් ස්ට්‍රෙන්ත් එක වැඩි කරනවා. වෙල්ඩිම සිදුවන අවස්ථාවේ අවට වායුගෝලයේ ඇති වායු හා වෙනත් ද්‍රව්‍ය වෙල්ඩිම තුළට ඇතුළු වීම වළක්වනවා. වායුගෝලයේ තියෙන අමතර වායු, අපවිත්‍ර වායු, වෙනස් වායු වෙල්ඩිම තුළට ඇතුළු වීම මේ ෆ්ලක්ස් සන්ධයන් මගින් අවම කිරීමක් කරනවා. වෙල්ඩිම කිරීමෙන් පසු එම ස්ථානය ආරක්ෂා කරනවා. දැන් වෙල්ඩින් පෘෂ්ඨය නිර්මාණය වෙනවා. ඒ වෙල්ඩින් පෘෂ්ඨය මත හෝ පෘෂ්ඨය තුල අභ්‍යන්තරේ සන්ධයන් මගින් මේ පෘෂ්ඨය ආරක්ෂා කිරීමක් මල කෑමෙන් ආරක්ෂා කිරීමක් කරනවා. ලෝහයේ කාර්මික ගුණාංග ආරක්ෂා කිරීම. අපි කියවනේ මව් ලෝහයට සිදුවිය හැකි හානි අඩු කරනවා කියලා. කාර්මික ගුණාංග, යාන්ත්‍රික ගුණාංග වලට හානියක් වෙන්නේ නැතුව ආරක්ෂා කරනවා. අපි යාන්ත්‍රික ගුණාංග විදිහට ගන්න පුළුවන් දැඩි බව, ශක්තිතාව, සම්පීඩ්‍ය ශක්තිය. මෙන්න මේ කියන යාන්ත්‍රික ගුණාංග, කාර්මික ගුණාංග වල ආරක්ෂාව සන්ධයන් මගින් මේ මූට්ටුවට ලැබෙන විශේෂිත වූ වාසියක් ලෙස දුවේ පුතේ සලකන්න පුළුවන්. වෙල්ඩින් කිරීම සඳහා මූට්ටු සැකසීම අන්න ඊටම වැදගත් කාරණාවක්. මෙයට මූට්ටුවක් අවශ්‍යයි. මූට්ටුව සකස් කළ ඒ තුළට තමයි පිරවුම් ද්‍රව්‍ය යෙදීම සිදු කරන්නේ. දැන් මූට්ටුව පිළිබඳව බලමු. විදුලි ඡාප වෙල්ඩින් කිරීම සඳහා සාමාන්‍යයෙන් 3 මිලිමීටර සහ ඊට ඉහළ ඝනකම සහිත ලෝහ තාඩු භාවිතා කරනවා. විද්‍යුත් ඡාප වෙල්ඩිම සඳහා මිලිමීටර 3ට වඩා අඩු ඝනකම සහිත තාඩු භාවිතා කිරීමේදී ඒවා පිලිස්සී යා හැකි බැවින් එවැනි ලෝහ තාඩු මෙම ක්‍රමය මගින් පෑසීම සුදුසු නොවේ. දැන් අපිට තිබෙනවා ඔක්සි ඇසිටිලීන් පෑසීමයි විද්‍යුත් ඡාප වෙල්ඩිමයි. ඔක්සි ඇසිටිලීන් බොහෝ අවස්ථාවකදී ඝනකම අඩු ලෝහ සඳහා භාවිතා කරනවා. ඝනකම් වැඩි ලෝහ සඳහා බොහෝ විට විද්‍යුත් ඡාප වෙල්ඩිම භාවිතා කරනවා. මේ ලෝහයේ ඝනකම වැඩි වෙද්දී මේ පෘෂ්ඨ අතර හොඳ බන්ධනයක්, හොඳ මූට්ටුවක් ලබා ගැනීම සඳහා අප කුමක්ද කළ යුත්තේ? මූට්ටුවක් සකස් කිරීමයි. මේ මූට්ටුව කෙසේ වේද? වෙල්ඩින් කිරීමට ප්‍රථම වැඩ කොටස් මූට්ටු කිරීම සඳහා සකස් කරගත යුතු අතර රූපයේ දැක්වන වගුවේ ආකාරයට පෑසුම් සංදිය තෝරාගෙන ඒවා කලින් සකස් කරගත යුතු වේ. මෙන්න පෑසුම් සංදිය. මේ තිබේ ජොයින්ට් විවිධාකාර ජොයින්ට් V හැඩය, U හැඩය, මේ V හැඩය, U හැඩය, මේ එක පැත්තක් කපනවා, පැති දෙකම කපනවා. J අකුරේ ආකාරයට, ඩබල් J අකුරේ ආකාරයට මේ මූට්ටුව සකස් කරලා මෙන්න මේ ස්ථාන පිරවුම් ද්‍රව්‍යයෙන් මෙන්න මේ ස්ථාන පුරවනවා. සංදි කරලා මේ ස්ථානය පුරවනවා. මේ දෙපසම පුරවන මේක එක පැත්තයි. මේ මේකේ පැති දෙකම. මේ ස්ථානය. මේ ස්ථානය. මේ පැත්ත. මේ දෙක එකට සංදි කරලා මේක පුරවනවා. ඒ පුරවන ක්‍රමවේද තිබෙනවා. අපි කියවනේ මේ වෙල්ඩින් කිරීම ක්‍රම ගැන අපි ගොඩාක් ගැඹුරට කතා කරන්නේ නැහැ කියලා. මේ රන් එක යන ක්‍රමවේදය දෙපසට පද්දම යනවද, දිගටම අල්ලයි යනවද, විවිධාකාර ක්‍රම. වතුර යටදී කොහොමද මේ මූට්ටුව සකස් කරගන්නේ? ක්‍රම අරයි යන ස්පීඩ් එක, දෙපසට අරයි යන පළල ප්‍රමාණය, මේ කූර පෙරවුම් කූර යොදන රටාව, මේ සියල්ලම තවදුරටත් මේ අධ්‍යයනය කිරීමේදී ඔබට ඉගෙන ගැනීමට හැකියාව ලැබෙනවා ඉදිරි අනාගතයේදී ඔබ තෝරා ගන්නා ශේෂ්ත්‍රයට අනුකූලව. සාමාන්‍යයෙන් යකඩ හෝ මෘදු වාණයේ පෑසීමේදී හේතු මූට්ටු ක්‍රම යොදා ගන්නා අතර රූප සටහනේ දැක්වෙන ආකාරයට V හැඩති ඇලි සකසනු ලැබේ. හේතු මූට්ටුවේදී මේ තිබෙන්නේ V ආකාරයේ හැඩමේ සිංගල් V, ඩබල් V මේ හේතු මූට්ටු V ආකාරයේ හැඩයට නිර්මාණය කළා. මේ ටික පිරවුම් ද්‍රව්‍යයෙන් ඔන්නෝම පුරවලා දානවා. ඉතින් එහෙදී මතක තබා ගන්න මේ කොටස් දෙක එකට, මේ මුහුණත් දෙක එකට එකතු වෙලා තිබෙනවා. කෝණික නිමැදුම් යන්ත්‍රයක්, ග්‍රයින්ඩරයක් වගේ දෙයක් භාවිතා කරමින් මේ ලෝහ පෘෂ්ඨය මේ කෝණික හැඩයට පත් කර ගැනීමේ
ක්‍රියාව කරන්න පුළුවන්. මුල්ලක් එකිනෙක ලම්බකව පාසා ගැනීමේදී ඒවාට අදාළ හැඩයට අනුව සංදිය සකස් කරගත යුතු ඇත. ඇලි සකස් කිරීම සඳහා නිමැදුම් යන්ත්‍රයක් ග්‍රයින්ඩින් මැෂින් භාවිතා කරනු ලැබේ. ඇලි සකස් කර ගැනීම සඳහා නිමැදුම් යන්ත්‍රයක් ග්‍රයින්ඩරයක් භාවිතා කරනවා. මේ ආකාරයට එල් හැඩයට බෙන් පාස්සන්න පුළුවන් මේ තිබෙන්නේ. එල් හැඩයට පාස්සනකොටත් විවිධාකාර අපිට මූට්ටු මේ සඳහා සකස් කරගන්න හැකියාව තිබෙනවා. පැහැදිලිද? විවිධ වාහන වර්ග සඳහා විවිධ පෑසුම් කූරු භාවිතා වේ. මෘදු වාහනය සඳහා පෙරස් චීට් භාවිතා කරන අතර මල නොකන වාහනය සඳහා සුපර් ක්‍රෝම් වෙල්ඩින් කූරු බොහෝ අවස්ථාවල භාවිතා කරනවා. මෙම කූරු භාවිතයේදී තහඩුවේ ඝනකම අනුව කූරේ ප්‍රමාණය වෙනස් වේ. එලෙසම පාසන තහඩුවේ ඝනකම හා වෙල්ඩින් කූරේ ප්‍රමාණය අනුව විදුලි ධාරාවද සකස් කර යුතුයි. දැන් අපි දන්නවා වෙල්ඩින් කිරීම විද්‍යුත් ඡාප වෙල්ඩිම. ඒ විද්‍යුත් ඡාප වෙල්ඩිම දී ලෝහයේ ඝනකමට සරලන පරිදි කූරේ ප්‍රමාණය, ලබා දෙන ධාරාව, කූරේ වර්ගය වෙනම chart වල වෙනම වගුවල සඳහන් වෙනවා. ඒවාට අනුකූලව තමයි ඒවා තෝරා ගන්නවනේ. ඒවා නිර්මාණකරුවන් කලින් පර්යේෂණ කරලා ගැළපෙනම ප්‍රමාණය ගැළපෙනම කූරේ සයිස් එක ඔවුන් විසින් නිර්මාණය කරලා තිබෙනවා. විද්‍යුත් ඡාප වෙල්ඩින් ක්‍රමයට අපි යනවා. ඔන්න දැන් විද්‍යුත් ඡාප වෙල්ඩින් ක්‍රමයේනේ අර අපි ඔක්සිඇස්ට්ලීන් ක්‍රමයට වඩා වෙනස් ක්‍රමවේදයක් තිබුණේ. විදුලි ධාරාවක් ලබා දීලා ඔක්සිඇස්ට්ලීන් පෑසුම් ක්‍රමයේදී දැල්ලක් තමයි දෙන්නේ. දැන් මේ ක්‍රමයේදී දෙන්නේ කුමක්ද? ධාරාවක්. පෑසුම් පෘෂ්ඨය හරහා ගමන් කරවන්නේ කුමක්ද? ධාරාවක්. විදුලි ඡාප පෑසීම වෙල්ඩින් කිරීම නම් වේ. මෙහිදී වෙල්ඩින් කිරීමට අවශ්‍ය ස්ථානය අධික විදුලි ධාරාවක් යොමු කිරීමෙන් එම ධාරාව නිසා උපදින අධික තාප ශක්තියෙන් එම ස්ථානයේ ඇති ලෝහ උණු වීමට සලස්වා ද්‍රවීකරණය වූ පෙරවුම් ද්‍රව්‍ය යොදා ගනිමින් පෑසීම විදුලි ඡාප පෑසීම නම් වේ. මේ සඳහා විදුලි ඡාප පරිණාමකයක් ඉලෙක්ට්‍රික් ආක් වෙල්ඩින් ට්‍රාන්ස්ෆෝමර් භාවිතා කෙරේ. විදුලි ඡාප පරිණාමකයක් ඉලෙක්ට්‍රික් ආක් වෙල්ඩින් ට්‍රාන්ස්ෆෝමරයක් භාවිතා කරනවා. මේ සඳහා මොකද්ද භාවිතා කරන්නේ? විදුලි ඡාප පරිණාමකයක් ඉලෙක්ට්‍රික් ආක් වෙල්ඩින් භාවිතා කරනවා. ට්‍රාන්ස්ෆෝමරයක් භාවිතා කරනවා. මේ ට්‍රාන්ස්ෆෝමරය කොයි වගේ එකක්ද? මෙම පරිණාමකී අග්‍ර දෙකක් ඇති අතර එක් අග්‍රයට පෑසිය යුතු ද්‍රව්‍යයේ පෑසුම් යොතක් මගින් සම්බන්ධ කරන අතර අනෙක් අග්‍රයට තඹ කලම්පයක් සවිකරනු ලැබේ. අපි අර කලින් සඳහන් කරා වගේ මේ එක අතකට පෑසුම් කූර සම්බන්ධ කරනවා, අනෙක් අතට ක්ලෑම්ප් එකක් මේ ආකාරයෙන් සම්බන්ධ කරනවා. පෑසිය යුතු ලෝහය කලින් අපි පින්තූරයේ පරිදි මෙන්න මේ ආකාරයට අපි ක්ලෑම්ප් එක සම්බන්ධ කරනවා අර ලෝහයට. මේ ස්ථානය පාසන විටදී විදුලි ධාරාව මෙතනින් එන විදුලි ධාරාව මෙන්න මේ හරහා ගමන් කරලා පරිපතය මොනා වෙන්න ඕනද? පරිපතය සම්පූර්ණ වීම සිදු වෙන්න ඕන. මෙන්න මේ පැත්ත පරිණාමකය අපි සාමාන්‍යයෙන් නිවසේ තිබෙන 230ක V50 හර්ට්ස් පරිපතයට සම්බන්ධ කරාම මේ හරහා ගමන් කරන ධාරාව I1 නම් මේ හරහා ගමන් කරන ධාරාව I2 නම් I2 ධාරාව පරිණාමකය මගින් මොනා කරනවද? විශාල කරනවා. ඔබට 13 වන ශ්‍රේණියේ විදුලි බලහා යන්ත්‍ර පද්ධති පාඩමේදී මේ පරිණාමක ක්‍රියාව පිළිබඳ සාකච්ඡාට භාජනය කරනවා. අධිකර පරිණාමක අවකර පරිණාමකවලදී කොහොමද වෙන්නේ? මේ පරිණාමකයන් ධාරා වර්ධනය කරගන්නවා. ඒ වැඩි ධාරාව තමයි මේ පෘෂ්ඨය හරහා යවන්නේ. යවනකොට එම ස්ථානය ද්‍රව බවට පත් වී කුර ද්‍රවී පිරවීම සිදු වෙනවා. අනෙක් අග්‍රය එවැනිම පෑසුම් යොතක් භාවිතයෙන් වෙල්ඩින් කුර රඳවණයට සම්බන්ධ කර ඇත. මේ වෙල්ඩින් කුර රඳවණය ටෝච් එකට සම්බන්ධ කරනවා. ගන් එක කියලත් අපි කියන්නේ ගන් එකට රඳවන වෙල්ඩින් කුර.
මෙතෙන්ට සම්බන්ධ කරන කලම්පය. ඒ කලම්පය කොහේ හරි පෑසුම් කොටසේ කොහේ හරි ස්ථානයකට හොඳින් සම්බන්ධ කරලා එතකොට තමයි මේ ධාරාව ගලාගේ පරිපථය සම්පූර්ණ වෙන්නේ. මේ වැඩි ධාරාවක් ලබා දෙනවා පරිණාමකය මගින්. මෙයයි ක්‍රියාදාමය. විදුලි ඡාප වෙල්ඩීම සඳහා සූදානම් වීම. Preparation of the electric arc welding. Electric arc welding එක විදුලි ඡාප වෙල්ඩීමට අපි සූදානම් වෙන්නේ කොහොමද? ඔන්න ලෝහයේ ඝනකමට අදාළව කූරේ විස්කම්භයත් ඒ වගේම ලෝහයේ වර්ගයට අනුව කූරත් තෝරාගෙන ඊට ගැලපෙන ධාරාවත් මේ සාධක තුනම නිවැරදිව සකස් කරගෙන වෙල්ඩීම සඳහා අපි සූදානම් වෙනවා. විදුලි ඡාප වෙල්ඩින් කිරීම සඳහා පැළඳුතු ඇඳුම් කට්ටලයක් ඇති අතර එම ඇඳුම් නිසි පරිදි ඇඳ ගැනීමෙන් වෙල්ඩින් කිරීමට සූදානම් විය යුතුය. ඔන්න අපි දැන් වෙල්ඩින් කිරීමට සූදානම් වෙනවා. නිසි පරිදි ඇඳුම් කට්ටලය ඇඟලාගෙන. මේ සඳහා ශරීරය සම්පූර්ණයෙන් ආවරණ ඇඳුමක් හිස් ආවරණ පා ආවරණ අත් ආවරණ සහ ඇස් ආවරණ ඇතුළත් වේ. රූපේ එම ඇඳුම් කට්ටලය ඇඳගත් පෑසුම් කරුවෙකු පෙන්눔 කරයි. මෙහිදී පුතේ විශේෂයෙන් වැදගත් වෙන්නේ කුමක්ද? අධික ධාරාවක් පිට වෙනවා මේ පෑසුම් ස්ථානයේ. මේ අධික ධාරාවෙන් ඇතිවන ආලෝකයේ හේතුවෙන් ඇසට හානිදායක තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා විශේෂ ඇස් ආවරණ පැළඳීම අනිවාර්යයි. ඒ වගේම මෙහිදී නිකුදුන ගිනි පුළිඟු ශරීර අවයවවල වැදීමෙන් ඒවා පිලිස්සීමේ ඉහළ අවදානමත්ද පසුවනවා. මෙන්න මේ හේතු කාරණා නිසා විශේෂිත ඇඳුම් කට්ටලයක් ඇඳ වෙල්ඩින් කිරීම අනිවාර්යයි. විශේෂයෙන් සපත්තු බූට් සේෆ්ටි ෂූස් පැළඳීම අනිවාර්ය වෙනවා. යකඩ කොටස් පය මතට වැටෙන්න පුළුවන්. මේ ඇඳුමට මේවා ඇතුල් වෙන්න පුළුවන් මේවා වළක්වා ගැනීම සඳහා. විදුලියේ ඇති විදුලි ශක්තිය තාප ශක්තිය බවට පරිවර්තනය කර සිදු කරන ලබන වෙල්ඩින් ක්‍රමය විද්‍යුත් ඡාප වෙල්ඩින් ක්‍රමය ලෙස දැක්වීමට පුළුවන්. මේකට අපි කියනවා මොකද්ද? විද්‍යුත් ඡාප වෙල්ඩින් ක්‍රමය. ආක් වෙල්ඩින් එක කියලා අපි මේ හඳුන්වනවා. පරිණාමක අර විදියට වර්ග දෙකකට බෙදෙනවා. අධිකර පරිණාමක, අවකර පරිණාමක, සරල ධාරා, ප්‍රත්‍යාවර්ත ධාරා. ඒකට වර්ග වෙනවා. අපි මතක තබා ගන්න බොහෝ අවස්ථාවල අවකර පරිණාමක තමයි දුවේ පුතේ භාවිතා කරන්නේ. මේ අවකර පරිණාමකය මගින් වෝල්ටීයතාව අඩු කරාට ධාරාව වැඩි කරනවා. ධාරාවේ නියම සමීකරණ මෙන්න මේ ආකාරයෙන් n1 යට n2, v1 යට v2, i2 යට i1 මෙන්න මේ සමීකරණය තමයි දුවේ පුතේ පරිණාමකයක් සඳහා අදාළ වන සමීකරණය. එහිදී ඔබට පේනවා පොට ගානත් එක්ක ප්‍රාථමිකය දෙක කියන්නේ ද්විතීකය. නගර දෙකක් තිබෙනවා. මෙන්න මේ ආකාර රූප සටහනේ දැක්වෙන පරිදි මේ බලන්නකො ප්‍රාථමිකය. ප්‍රාථමිකය මේ පැත්ත, ද්විතීකය මේ පැත්ත. දැන් මේදී ඔබට පේනවා මෙයාගේ පොට ගාන n1 නම් මෙයාගේ පොට ගාන n2 නම් n1 විශාලයි කාට වඩාද n2ට වඩා. ප්‍රාථමික දඟරය ද්විතීක දඟරය. ඒ නිසා තමයි මෙයාට අවකර පරිණාමකයක් කියලා කියන්නේ. එහෙම අවකර පරිණාමකයක් වුණාම n1 බෙදීම n2 v1 බෙදීම v2 සමීකරණයට අනුව අනිවාර්යෙන් v1 වෝල්ටයට වඩා v2 වෝල්ටයතාව අඩු වෙන්න ඕනේ. ඒ තමයි නියමය. නමුත් මේ සමීකරණයේ තියෙනවා n1 යට n2 සමානයි. මෙතනදී i2 බෙදීම i1 වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම i2 විශාල වෙන්න ඕනේ කාට වඩාද? i1ට වඩා. i2 විශාල වෙන්න ඕන කාට වඩාද? i1ට වඩා. ඒ නිසා අවකර පරිණාමකයේ වෙල්ඩින් කිරීමට සුදුසු වෝල්ටීයතාවය අඩු වුණාට ධාරාව විශාල වෙනවා. ඔන්න ඔකයි මෙයාගේ ක්‍රියාකාරීත්වය වන්නේ. ප්‍රධාන වශයෙන් පරිණාමක දෙවර්ගයක් වේ. ඒවා අධිකර පරිණාමක හා අවකර පරිණාමක විදියටයි. දැන් අපිට ඕන මොන පරිණාමකද? අවකර පරිණාමක. අවකර වෙන්නේ වෝල්ටීයතාව අඩු වෙන්නේ වෝල්ටීයතාව නමුත් ධාරාව විශාල වෙනවා. මෙම අධිකර පරිණාමක විදුලි බල කර්මා සඳහා භාවිතා කරයි. වෙල්ඩින් කිරීම සඳහා යොදාගන්නේ අවකර පරිණාමකයි. අධිකර පරිණාමක විදුලි බල නිෂ්පාදනය සඳහා භාවිතා කරනවා.
ඒවා අපි විදුලි බලහා යන්ත්‍ර පාඩමේදී කතා කරනවා. අපට මේ සඳහා අවශ්‍ය වන්නේ අවකර පරිණාමකයි. මෙම පරිණාමකයේ ප්‍රධාන කොටස් වනුයේ ලැමිනේෂන් තහඩු ප්‍රාථමික දඟරය ද්විතීක දඟරය සීරු මාරු කළ හැකි යකඩ කොටසයි. එහි ප්‍රාථමික දඟරය ගණකමින් අඩු තඹ කම්බියකින් වැඩි වට ගණනක් යොදා ඇත. ප්‍රාථමිකයේ වැඩි වට ගණනක් තියෙනවා, ද්විතීකයේ වට ගණන අඩුයි. එතකොටනේ අවකර පරිණාමකයක් වන්නේ. ප්‍රාථමික දඟරයට 230 440 ප්‍රත්‍යාවර්ත ධාරාවක් ලබා දුන් විට ලැමිනේෂන් තහඩු මට චුම්බක බලයක් ඇති කරයි. දැන් මෙතනදී වන්නේ චුම්බක ක්‍රියාවලියක් නේ. විද්‍යුත් චුම්බක ප්‍රේරණයක් මගින් තමයි මේ වෝල්ට්‍යතා දෙක සම්බන්ධ වන්නේ. එදී අපි කතා කරනවා අන්‍යෝන්‍ය ප්‍රේරණය, ස්වයං ප්‍රේරණය කියන සංකල්පය. මේ ප්‍රේරිත ප්‍රේරණය නැවති ක්‍රියාවලියෙන් තමයි මේ වෝල්ට්‍යතාව අඩු වැඩි වන්නේ. මේ පිළිබඳ දීර්ඝ විස්තරයක් ඔබට 13 වන ශ්‍රේණියේදී දුවේ පුතේ දැක් ගන්න හම්බ වෙනවා. අපි මෙහිදී විස්තර කිරීමට යන්නේ නැහැ. ඒ විස්තර කිරීමට ඔබ මෙතෙක් ඉගෙන ගත්ත තිබෙන સિદ્ધාන්ත ප්‍රමාණය. ඔබ මේ වෙනකොට පිට මූලික විදුලි තාක්ෂණ වේදයේ පාඩම හදාහරා ඉවරයි. නමුත් මූලික විදුලි තාක්ෂණ වේදයේ තිබෙන સિદ્ધාන්ත ප්‍රමාණය ප්‍රමාණවත් වන්නේ නැහැ අපිට මේ ක්‍රියාකාරීත්වය නිවැරදිව පහදා දෙන්න. ඒ නිසා අප 13 වන ශ්‍රේණිය ඉගෙන ගන්න තෙක් දල වශයෙන් මේ ක්‍රියාකාරීත්වය මේ ආකාරයට තේරුම් ගමු. ඔන්න දැන් ප්‍රාථමික දඟරයේ පොට ගන්නට වඩා ද්විතීක දඟරයේ පොට ගන්න අඩුයි. ඒ නිසා වෝල්ට්‍යතාව අඩු වෙලා ධාරාව වැඩි වෙනවා. වෝල්ට්‍යතාව අඩු වෙලා ධාරාව වැඩි වෙනවා. මෙහි ඇති වූ චුම්බක බල හේතුවෙන් වැඩි ගණකමින් යුතු අඩු වට ගණනක් සහිත ලෝහය වටා ඇති ද්විතීක දඟරයේ ධාරාවක් හටගනී. මේ හටගන්නා ධාරාව වෙල්ඩින් ධාරාවයි. මේ හටගන්නා ධාරාව වෙල්ඩින් ධාරාවයි. ද්විතීකයේ ධාරාවට කියනවා වෙල්ඩින් ධාරාව. මෙම ද්විතීක දඟරයේ වෝල්ට්‍යතාව 70ක් වී පමණ වනවා. දැන් 230ක් වී අඩු වෙනවා 70ක් වෝල්ටේජ්. නමුත් වෝල්ට් 70ක් වුණාට එහි ධාරාව 50ක් ඇම්පියර් සිට 300ක් ඇම්පියර් පමණ වෙනවා. මේ ධාරාව මේ 50ක් ඇම්පියර් වල ඉඳලා 300ක් ඇම්පියර් ආසන්න වශයෙන් වෙනස් වෙන්න පුළුවන්. පරිණාමක වර්ගයෙන් වර්ගයට මේ පරිණාමකේ මේ ධාරාව වෙනස් කරගන්න පුළුවන්. ඒ වෙනස් කරගන්නේ පොට ගාන වෙනස් කරගනිමින්. මේ ද්විතීකයේ තියෙන පොට ගාන අඩු වැඩි කරන විට වෝල්ට්‍යතාව වෙනස් වෙනවා. ඒ වෝල්ට්‍යතාව වෙනස් වෙන විට මෙයාගේ ධාරාවත් මේ පරාසය තුළ අඩු වැඩි කර ගැනීමේ හැකියාව මේ පරිණාමකය සතු වෙනවා. අපිට දැන් ධාරාව වෙනස් කරගන්න ඕනේ ලෝහයේ ඝනකමෙන් ඝනකමට. වැඩි ඝනකමක් සහිත ලෝහයක් වන විට වැඩි ධාරාවක්. අඩු ඝනකමක් සහිත ලෝහයක් වන විට අඩු ධාරාවක්. මේ විදිහට ධාරාව වෙනස් කර ගැනීමක් සිදු කරගත යුතුයි. මෙහිදී සෑම වෙල්ඩින් කිරීමකදී වෙල්ඩින් ඉලෙක්ට්‍රෝඩය අණුව ධාරාව වෙනස් කළ යුතුය. අන්න වෙල්ඩින් ඉලෙක්ට්‍රෝඩය භාවිතා කරන පැස්සුම් කූර ලෝහයේ ඝනකම අණුව මොකක් කරනවද? ඉලෙක්ට්‍රෝඩය ධාරාව වෙනස් කිරීම අනිවාර්යෙන් සිදු කළ යුතු වෙනවා. මෙම ධාරාව වෙනස් කිරීම සඳහා සීරු මාරු කළ හැකි යකඩ කෝරය යොදා ගැනීම. සීරු මාරු කර ඇති යකඩ කෝරය. යකඩ කෝරය වෙනස් කරමින් කරන්නේ ද්විතීක දඟරයේ ප්‍රාථමික දඟරයේ පොට ගාන වෙනස් කිරීමක්. මෙහිදී සිදුවන ක්‍රියාවලිය චුම්බක බල රේඛා යකඩ කොටස් තුලින් ගලා යාමට සැලැස්වීමයි. මේ චුම්බක ක්‍රියාවලියක්. චුම්බකත්වය කියන සංකල්පය භාවිතා කරනවා අන්‍යෝන්‍ය ප්‍රේරණය සහ ස්වයං ප්‍රේරණය. ඔබ මේදී මූලික විදුලි තාක්ෂණ වේදයේ සමීකරණයක් දන්නවා. E සමානයි ඍණ n d ෆයි යට dt. චුම්බක ස්‍රාව වෙනස් වීමේ ශ්‍රේගතාව පොට ගාන මේ ප්‍රේරිත විද්‍යුත් ගාමක බලය. මේ ප්‍රේරිත විද්‍යුත් ගාමක බලය. මේ සමීකරණ ඔස්සේ තමයි මේ ප්‍රධාන සමීකරණ ඔස්සේ තමයි මේ පරිණාමක ක්‍රියාවලිය අපිට පැහැදිලි කරන්නේ. ඔබ මතක තබා ගන්න මූලික විදුලි තාක්ෂණ වේදයේදී මම මේ සමීකරණ ඔබට පැහැදිලි කරා. ඒ සමීකරණය තුළින් ප්‍රාථමික දඟරේ ස්වයං ප්‍රේරණයකුත් ද්විතීක දඟරේ අන්‍යෝන්‍ය ප්‍රේරණයකුත් ඇති වෙලා මේ ප්‍රේරිත ධාරා වෝල්ට්‍යතා පොට ගාන අතර සම්බන්ධතාවය N1 යට N2 V1 යට V2 I2 යට I1 කියන සම්බන්ධතාව ගොඩනගා ගන්න පුළුවන්. එහිදී ක්ෂමතා සමීකරණය P සමානයි VI මෙන්න මේ කියන ප්‍රධාන සමීකරණ දෙක භාවිතා කරමින්
මේ ප්‍රධාන සමීකරණ දෙක භාවිතා කරමින් අප මේ පරිණාමකයක් හා සම්බන්ධ මේ සමීකරණය ගොඩනගා ගනු ලබනවා. ප්‍රාථමික නගරයේ තිබෙන ශක්තිය ද්විතීක නගරයට ගමන් කිරීමේදී ශක්ති හානියක් වන්නේ නැත්නම් මේ සමීකරණය භාවිතා කරලා මේ විද්‍යුත් චුම්බක ක්‍රියාවලිය විද්‍යුත් චුම්බක ප්‍රේරණ ක්‍රියාවලිය සඳහා මේ සමීකරණයත් භාවිතා කරමින් මෙන්න මේකෙන් අපි හඳුනා ගන්නවා අධික ධාරාවක් ද්විතීක නගරයෙන් නිපදවන බව. ඒ අධික ධාරාව ඝනකම තහඩු මතට ගලා යාමට සැලැස්සු විට ඒ තහඩු අතර උණු වීමක් ද්‍රව වීමක් සිදු වෙලා එය මගින් කොටස් දෙකකට ඇලවීම බන්ධනය වීම සිදු වන බව දුවේ පුතේ තේරුම් ගන්න. එමගින් ද්විතීක නගරයේ ඇතිවන ධාරාව පාලනය කර ගැනීමට හැකි වේ. ද්විතීක නගරයේ පොට ගාන වෙනස් කිරීමෙන් වෝල්ටීයතාව සහ ධාරාව වෙනස් වෙනවා. අපිට කැමති ධාරා ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. මේ ප්‍රධාන කාර්ය වන්නේ සපයන ලද වෝල්ටීයතාව අඩු කොට වැඩි ධාරාවක් පිට කිරීමයි. වෝල්ටීයතාව අඩු කරලා වැඩි ධාරාවක් පිට කර ගැනීම. මේ තිබෙනවා වෝල්ටීයතාව සහ ධාරා අතර සම්බන්ධතාවය. මෙහිදී ලැබෙනවා පුතේ 230ක් V ධාරාවක් ආසන්න වශයෙන් ඇම්පියර් 15ක් වගේ ප්‍රමාණයක් එන විට ඒ ප්‍රමාණය ඇම්පියර් 300ක් වගේ ප්‍රමාණයකට අපට පත් කරන්න පුළුවන් 70ක් V වගේ අඩු වෝල්ටේජ් එකක් තියාගන්න. මේ වෝල්ටේජ් එක මෙන්න අඩු වෙනවා. ඒ වගේම ධාරාව වැඩි වෙනවා. මේ ධාරාව තමයි මේ විද්‍යුත් ඡාප වෙල්ඩින් කිරීම සඳහා භාවිතා කරන්නේ. මෙහිදීත් විශේෂ මූට්ටු සකස් කරගන්න පිරවුම් කූර යොදාගෙන ස්ථීර සම්බන්ධතාවය ඇති කර ගැනීමට මේ මගින් හැකියාව ලැබෙනවා. ඔන්න අපි මේ පරිච්ඡේදය තුලදී ඔක්සි ඇසිටිලින් වෙල්ඩින් ක්‍රමයත් විද්‍යුත් ඡාප වෙල්ඩින් කිරීමත් පිළිබඳව දීර්ඝ සාකච්ඡාවක නියැලුණා. අපි දුවේ පුතේ ඊළඟ පරිච්ඡේදයේදී අපිට තවත් පීඩන ක්‍රම වෙල්ඩින් ක්‍රම පීඩන රහිත වෙල්ඩින් ක්‍රම ටික් මික් මක් වෙල්ඩින් කිරීම පිළිබඳව අවධානය යොමු කරමු.